සියලු දෙනාටම ආයුබෝවන්. ඉතින් හැමදාම වගේ අදත් අපි සූදානම් වෙන්නේ අපේ ඉකෝන් i වැඩසටහනත් එක්ක සම්බන්ධ වෙන්නයි. ඔයා දන්නවා අපි හැමදාම අලුත් සිදුවීම් ආර්ථික විද්‍යාත්මක ඇසින් ඔබට පැහැදිලි කරන්නයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අද දවසේ මාතෘකාව විදියට අපි ඔයාට තවත් රසවත් ඔයා කතා කරන්න, දැනගන්න, අවබෝධ කරගන්න කැමති තවත් මාතෘකාවක් පිළිබඳවයි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි ඒකද නම් කරනවා රුපියල් 5000 කතාව. දැන් රුපියල් 5000 කතාව. මොකද්ද මේ රුපියල් 5000 කතාව? ඔයත් කල්පනා කරයි මොකද්ද මේ රුපියල් 5000 කතාව? හරි. දැන් ඔයා දන්නවා මේ කාල සීමාව අපේ රටේ ආර්ථිකය වගේම මුළු ලෝකෙම මුළු මහත් ආර්ථිකය විතරක් නෙමෙයි සමස්ත සමාජයේම බොහෝම අවිනිශ්චිතතාවයක පසුවන කාල සීමාවක්. අඳුරු කාල සීමාවක් කිව්වොත් වඩා නිවැරදි. ඉතින් මේ කාල සීමාව තුළ මිනිස්සුන්ගේ ආර්ථික කටයුතු බොහෝම සෙයින් අඩපණ වෙලා ආදායම් මාර්ග අවහිර වෙලා කිසිවක් කරගන්න බැරි තත්ත්වයට බොහෝ දෙනා පත් වෙලා තිබෙනවා. ඒ නිසා ඔයා දන්නවා මේ කොවිඩ් වසංගතයත් එක්ක ඒ රටවල මිනිස්සුන්ගේ ආර්ථිකය සුරක්ෂිත කරගන්න නැත්නම් මිනිසුන්ගේ ආර්ථිකය නැත්නම් මිනිසුන්ගේ ජීවිකාව මේ කොවිඩ් වසංගතය හමුවේ පවා අකණ්ඩව පවත්වාගෙන යන්න රජයන් ආණ්ඩු තමන්ගේ ශක්ති පමණින් තමන්ගේ ජනතාව වෙත විවිධ සහන සලසලා තියෙනවා. සමහර රටවල් ඉතා විශාල මුදලක් තමන්ගේ ජනතාව අතර බෙදා දීලා තිබෙනවා තමන්ගේ දෛනික අවශ්‍යතාවයන් ඉටු කර ගැනීම සඳහා. ඒ වගේම අපේ රටේ රජයත් රජයේ ශක්ති පමණින් රටේ ජනතාවට ලබා දුන්න සහනාධාරයක් අවස්ථා කීපයකදී රුපියල් 5000 දීමනාවක්. මේ 5000 දීමනාව පිළිබඳව විවිධ මතමතාන්තර ලබා දෙන කාල සීමාව තුළ අපිට සමාජය තුළ දකින්න ලැබුණා. සමහර රටවල මිනිස්සු තමන්ගේ අතේ තිබෙන සල්ලි වලට කරන දෙයක් නැතුව සල්ලි විසි කරනකොට අපේ රටේ ධනෙන් හීන දුප්පත් මිනිස්සුන්ට රජයේ දීමනාවක් විදියට රුපියල් 5000ක් ප්‍රදානය කළා රජයේ අවස්ථා කීපයකදී. අර කලින් කිව්වා වගේ මේ රුපියල් 5000 දීමනාව පිළිබඳව විවිධ දේශපාලඥයෝ, විවිධ සිවිල් ක්‍රියාකාරීන්, ආර්ථික විද්‍යාඥයින්, විවිධ පාර්ශව විවිධ අදහස් පළ කිරීම කළා. අපේ මිත්‍රය අදත් මාත් එක්ක එකතු වෙලා තිබෙනවා අපේ නදීක විද්‍යාගල ගුරුතුමා. අපි ගුරුතුමාගෙන් දැනගමු මූලික වශයෙන් ඒ පහුගිය කාල සීමාව තුළ රුපියල් 5000 දීමනාව දෙනකොට ඔය දේශපාලඥයින් මොන වගේ දේවල්ද කිව්වේ? අර ආර්ථික විද්‍යාඥයින් මොන වගේ දේවල්ද කිව්වේ? රටේ පොදු ජනතාව තුළ මොන වගේ මතයක්ද තිබුණේ? අපි මුලින්ම අන්න ඒ අවබෝධය ලබාගෙන ඉමු. ඒක හොඳ ප්‍රවේශයක් වෙයි. මේ රුපියල් 5000 ආර්ථික විද්‍යාත්මක පැතිකඩ අපේ ප්‍රේක්ෂකයින්ට වඩා හොඳින් පැහැදිලි කරලා දෙන්න. ඔගන් ඉස්සරලාම අද දවසේ අපිට මම හිතන්නේ මේ සම්බන්ධ වීම අපේ කලින් වැඩසටහන නරඹපු ප්‍රේක්ෂකයන්ට මම හිතන්නේ බොහොම උද්‍යෝගයෙන් ඉන්නවා කියලා අපි හිතනවා. මේ වැඩසටහනත් එක්ක අපේ අලුත් වැඩසටහනක් නරඹන්න. ඒක අපිට ලැබුණු ප්‍රතිචාර තුලින් අපි හොඳ ආකාරව දැක්කා. ඉතින් මේ මම ඇත්තටම දැන් කැමතියි මෙතනදී මේ 5000 ගැන කතා කරන්න කලින් චුට්ටක් අපි මේ ලොක්ඩවුන් කියන කාරණාවට ගියොත් මේක ලෝකය සමස්ත ලෝකයම අපේ ජීවිත කාලය ඇතුලේ අපි පළවෙනි වතාවට තමයි මේ ලොක්ඩවුන් කියන සංකල්පය මේ අඳුරගත්තේ. මේ ලොක්ඩවුන් කියලා දෙයක් අපි ලෝකේ දැකලා තිබුණේ නැහැ නේද? එතකොට ආර්ථික විද්‍යාවට මම හිතනවා මේ ලොක්ඩවුන් රටවල් ලොක්ඩවුන් කිරීම කියන එක අලුත්ම දෙයක් බවට පත් වුණානේ. මේ ලොක්ඩවුන් කියන අලුත් සංකල්පයක්. පැහැදිලි. හරි. ඒතර අපි ආර්ථික විද්‍යාව ඉගෙන ගන්න තියෙනවා ඇත්තම සමහර මේ සංකල්ප මේ ස්වභාවික වර්ණ න්‍යායන් තියෙනවනේ. නේද? ස්වභාව ධර්මයේ විසින්ම මේ ලෝකේ සමහර දේවල් පාලනය කරනවා. හරි. ඇතම අවස්ථාවල ස්වභාව ධර්මයේ විසින් ලෝකෙම ජනගහනය පාලනය කරනවා. හරි. ඒතර මම එක පැත්තකින් හිතනවා සමහරලාට මේක ඒ ස්වභාව ධර්මයේ න්‍යායක් ක්‍රියාත්මක වෙන අවස්ථාවක් වෙන්නත් පුළුවන්. හරි. පොද ලෝකයට මේ ජනගහනයේ ප්‍රමාණය වැඩි නම් ස්වභාව ධර්මයෙන් පාලනය කරනවා. ඒක තමයි ස්වභාව ධර්මයේ නීතිය. එතකොට මේ ලොක්ඩවුන් කියන සංකල්පය අපි අපේ ජීවිතේ පළවෙනි වතාවට ඇහුවේ අපි පරිගණක කරන ෂට්ඩවුන් දැකලා තියෙනවා. අපි ආර්ථිකයන් ලොක්ඩවුන් දැකලා හිටියේ නෑ නේද? මිනිස්සු එකපාරටම ලෝකේ රටවල් ලොක්ඩවුන් කරනවා කියලා කියපුවම මොකක්ද මේ කියලා කල්පනා කරන්න පටන් ගත්තා. ආර්ථිකයන් මුළුමනින්ම වසා දැමීම නේද? කිසිදු බාහිර රටක ඉන්න පුද්ගලයෙකුට ඒ ආර්ථිකයට ප්‍රවේශ වෙන්න බැරි වෙන විදියට දේශ සීමාන්තිකව ගුවනින් නාවික ක්ෂේත්‍රයෙන් කොහෙන්වත් එන්න බැරි වෙන විදියට රටවල් වසා දැමීම.
සිදු කරා ලෝකයේ සියලුම රටවල් එක වරම ලෝකේ ලොක්ඩවුන් කරන්න පටන් ගත්තා. මේක ලෝකේ පළවෙනි වතාවට තමයි මේ වගේ දෙයක් පිළිබඳව අපේ ජීවිත කාලෙත් අපිට මතක තියෙන අපේ ජීවිත කාලෙත් අපි මේ වගේ අත්දැකීමක් වින්දේ පළවෙනි වතාවට. අද වෙනකොට මම හිතන්නේ අවුරුදු දෙකකට ආසන්න කාලයක් දරුවෝ ගෙවල් වලට වෙලා ඉන්නවා ඉස්කෝල වල යන්න දියක් නැතුව අපේ රටේ වශයෙන් ගත්තොත් එහෙම පැහැදිලිව. එතකොට දැන් මේ ලොක්ඩවුන් සංකල්පයත් එක්ක මේ ආර්ථිකය වැහුවත් එක්කලා දැන් අපි විශේෂයෙන් 1978න් පස්සේ 77න් පස්සේ අපි විවෘත ආර්ථික ක්‍රමයකට ගිහිලා මේ විවෘත ආර්ථික ප්‍රතිපත්තිය මතම විශේෂයෙන් විදේශ වෙළඳාම මතම රඳා පැවතුණු ආර්ථිකයක් බවට පත් වෙලා තියෙනවා. ඒ වගේම ගෝලීයකරණ ක්‍රියාවලිය ඉතාම පුළුල් ලෙස ව්‍යාප්ත වුණු දශකයක මේ සතකයක අපි ඉන්නේ. මේ 21 වෙනි සතවර්ෂයට ඇවිල්ලා ගෝලීයකරණ ක්‍රියාවලිය ඉතාමත්ම පුළුල් ලෙස වර්ධනය වෙමින් ව්‍යාප්ත වෙමින් යන යුගයක. ඒ ගෝලීයකරණ ක්‍රියාවලියට මරු පහරක් එල්ල කරනවා. මේ ලෝකේ රටවල් එකවරම මොකද කරන්නේ? අර මුල් කාලේ රටවල් හිටපු ආකාරයටම එකවරම අගුළු දාලා ලොක් කරලා දානවා. තමන්ගේ ආර්ථිකයන් වලට පරිබාහිර රටවල් සමග තියෙන සියලු බැඳීම් නතර කරලා. අපිට ඔර කියන්න පුළුවන් ආර්ථිකය හුදකලා වෙනවා. ආර්ථිකය හුදකලා කරා. ඒත් එක්කම දැන් රට ලොක්ඩවුන් කරනවා. ලොක්ඩවුන් කිරීම මගින් විදේශ රටවල් වලින් මේ රටට ඇතුල් වෙන්න පුද්ගලයන්ට බැරි වෙනවා වගේම රටවල් ඇතුලේ නිරෝධායන ඇඳිරි නීතිය ක්‍රියාත්මක කරනවා විශේෂයෙන්ම. ඒකට අලුත් මේ වචනයක් එනවා නිරෝධායන ඇඳිරි නීතිය. සංචරණ සීමා අපේ මේ වාග්කෝෂයට අලුතෙන් එකතු වෙන්න පටන් ගන්න අපි කවදාකවත් ජීවිතය අහපු නැති වචනයක්. මේවා එකතු වෙලා අලුත් ශබ්දකෝෂයක් හැදෙන්න පටන් ගන්නවා. මේකත් එක්ක දැන් මේක අලුත් අත්දැකීමක් බවට පත් වෙනකොට අපි දැකපු කාරණාව තමයි මේක ඇතුලේ හොඳම ටික තමයි මිනිස්සුන්ට මොන ආකාරයෙන් ලොක් කරලා තිබ්බත් මේ කුසට ආහාර යන එක ලොක් කරන්න බෑනේ. පැහැදිලිව. නේද? මේ කුසගින්න මේක ලොක් කරලා තියාගන්න බෑනේ. හරි. එදිනෙදා මිනිසුන්ට තමන්ගේ දෛනික ආදායම අහිමි වුණානේ. නේද? මිනිසුන්ට ගෙදරින් එළියට බහින්න එපා. දැන් පළවෙනි වතාවේදී පුදුම බයවීමක්නේ බය වුණේ. ඒ බයවීම අද තියෙනවා නම් තමයි මම හිතන්නේ හොඳම තත්ත්වය. නමුත් අපි කොහොම වුණත් කිව්වොත් අපි කිව්වොත් පළවෙනි රෝගියා අපේ රටෙන් වාර්තා වෙනකොට මිනිස්සු අපේ රටටත් මේ ලෙඩේ ඇවිල්ලා කියන ඒ බය ඒ තැතිගැම්ම පුදුම විදිහට ආවා. එතකොට ලෝකේ මුල්වරට මේ ජනතාව විශාල වශයෙන් මිය යන්න පටන් ගන්න කාල පරිච්ඡේදය. හරිද? ඒ බයත් එක්ක අපි මේ වැඩේ පටන් ගත්තේ. එතකොට ඒ ලොක්ඩවුන් වීමත් එක්ක මිනිස්සු පුදුම විදිහට මට මතකයි අපි නම් මේ ගෙදරින් මේ වත්තේ හතර සීමාවෙන් එළියට බැස්සේ නැහැ. මාස මං හිතන්නේ 3කට ආසන්න කාලයක් මේ මාස 2කට ආසන්න කාලයක් රට එක දිගට වහලා තියෙනකොට අපි මේ ගේ ඇතුළට වෙලා තමයි අපි ඉන්න පුරුදුනේ. හරි. හැබැයි සමහර අයට එහෙම ගේ ඇතුළට වෙලා ඉන්න පුළුවන් වුණාට යම් ආදායම් මාර්ගයක් තියෙන කෙනෙකුට. හරි. මේ රටේ මං හිතන්නේ අපේ රට ගත්තොත් එහෙම 60%කට ආසන්න මිනිස්සු ප්‍රමාණයක් ඉන්නේ දෛනිකව මේ ආදායමක් උපයගෙන නේද? ජීවත් වෙන අපේ රටේ ඉන්න කම්කරු ජනතාව. හරි. එදිනෙදා ආදායම් වලින් ජීවත් වෙන මිනිස්සු මෙන්න මේ මිනිස්සුන්ගේ පොකට් එකට පර්ස් එකට සාක්කුවට මේක ලොකුවට දැනෙනවා. අපි කොහොමද හෙට දවස ජීවත් වෙන්නේ? අපිට පුළුවන් ද අපේ දරුවක් පැටවුන්ගේ කටවල් ටිකට මේ ලොක්ඩවුන් සීමාව දාලා තියන්න බෑ. හැකියාවක් නැහැනේ. මෙන්න මේ කාරණාත් එක්ක මේකේ වගකීම යනවා කාටද? රජයට පැත්තට එනවා ලොකු වගකීමක්. දැන් ඇත්තටම දැන් රටේ ගත්තොත් අම්මා තාත්තා වගේනේ මේ රජය කියලා කියන්නේ. දැන් මේ දරුවෝ ටික බලා ගන්න ඕනේ. ජනතාවගේ ආදායම අහිමි වෙලා ඉන්න කාලෙක මිනිස්සු ටික රැක බලා ගන්නේ කොහොමද? ආණ්ඩුවට එනවා ලොකු වගකීමක්. අපි කොහොමද මේක කරන්නේ? එහෙනම් අපේ වගේ රටවල් වල මිනිස්සුන්ගේ ආර්ථිකය ඇතුලේ ලොකු ආර්ථික ශක්තියක් ඉතුරු කරගත්ත දෙයක් ධනයක් නැහැනේ. එදිනෙදා ජීවත් වෙන මිනිස්සු. ඉතින් මෙන්න මේ කාරණාවත් එක්ක එතකොට ඇතුල්ච්ච කාරණාද රජයට සිද්ධ වෙනවා. ආදායම් අහිමි වුණු මිනිස්සුන්ට එදිනෙදා ජීවිකාව කරගන්න බැරි වුණු මිනිස්සුන්ට කිසියම් මුදල් ප්‍රමාණයක් භාණ්ඩාසෙවා මිලදී ගැනීම සඳහා ඒ මිනිස්සුන්ගේ අතට දෙන්න. ඔන්න ඔය එකත් එක තමයි 5000 කතාව නිර්මාණය වෙලා එන්නේ අපේ රටේ. හරිද? දෙන්න පුළුවන් කීයක්ද ආණ්ඩුව මිනිස්සුන්ට එක පවුලකට මාසෙකට මේ ලොකුවට කාලා බිල ඉන්න නෙමෙයි. මේ මස් මාළු කන්න නෙමෙයි. හරිද? මේ හැන්ඩ් බේකන් කන්න නෙමෙයි. 3 වේල එහෙම නැත්නම් 2 වේලක් අඩුම තරමින් එහෙම නැත්නම් 1 වේලක් හරි කාලා තමන්ගේ කුසගින්න යන්තම් නිවාගෙන ජීවත් වෙලා ඉන්න මිනිස්සුන්ට. මගේ අර්ථය නම් මම දකින්නේ මම කියන්නේ ඒක.
මේ සහනාධාරය දුන්නේ මිනිස්සුන්ට දැන් විවිධායක විවිධ විවේචනයන් තියෙනවා. දැන් ඔබ අහුවනේ මේ දේශපාලඥයන් විවිධ පාර්ශ්වනික විවේචනත් එක්ක මේ කතාවයි පටන් ගමු කියලා. මේක ඇද්ද? 5000ක් දීලා කොහොමද මිනිස්සු කාලා ජීවත් වෙන්නේ? හරිද? දැන් මේ මම දකින්නේ දැන් මේක ආණ්ඩුවට සුකෝභෝගී විදිහට මේ මාස ජීවත් වෙන්න මිනිස්සුන්ට සල්ලි දෙන්න බෑ. හරිද? ඒක ආර්ථික විද්‍යාව දන්න ඔබත් මමත් දන්නවා. එහෙම දෙන්න බෑ. හැබැයි මිනිස්සුන්ව ජීවත් කරවන්න එපා කොහොම හරි. ඒ ජීවත් කරවන්න මං හිතන්නේ රජයක් විදිහට ගත්ත ක්‍රියාමාර්ගයක් තමයි මිනිස්සුන්ට යම් මුදල් ප්‍රමාණයක් මිනිස්සුන්ගේ අතට දෙන එක. යම් මුදල් ප්‍රමාණයක් මිනිස්සුන්ගේ අතට දෙන එක. ඒක තමයි ඔය ක්‍රියාවලිය හරහා සිදු වුනේ. රුපියල් 5000 දීමනාව කතාව පටන් ගන්නෙ ඔන්න ඔතනින්. හැබැයි අපි අද කතා කරන්න යන්නේ මං හිතන්නේ ඔය 5000 රජය දුන්න කාරණාව නෙමේ. ඒකත් සමග ආර්ථිකයට සිදුවන බලපෑම මොකක්ද කියන කාරණාව පිළිබඳව අපි පුළුල් කතාවක් කතා කරමු. මේක සමස්ත ආර්ථිකයට මොන වගේ බලපෑමක් අද වෙනකොට සිදු කරලා තියෙනවද කියන කාරණාව. ඉතින් ඒකට ඌනපූර්ණයක් එකතු කරන්න ඔබට අවස්ථාව තියෙනවා. පැහැදිලිව. ඔබට එනම් යම් වැටහීමක් ලැබෙන්නට ඇති රජයේ විසින් මේ රුපියල් 5000 දීමනාව රටේ මහජනතාව වෙනුවෙන් මහජනතාවගේ ඒ මූලික ආහාරමය අවශ්‍යතාවයන් සපුරා ගැනීම වෙනුවෙන් ලබා දුන්නේ ඇයි කියන කාරණාව. අපි කොටින්ම කියනවා නම් මේ වගේ වෙලාවක අපේ වගේ අඩු ආර්ථික හැකියාවක් තිබෙන රජයකට ආර්ථිකයකට මිනිස්සුන්ට ෆන් ගන්න එහෙම නැත්නම් මිනිස්සුන්ට සුඛෝපභෝගී ජීවිතයක් ගත කරන්න වාහනේට පෙට්‍රල් ටික ගහගන්න රජයට සල්ලි දෙන්න බෑ. අර කලින් සඳහන් කළා වගේ අපේ නදිගස සඳහන් කළා වගේ ඒ මූලිකම ආහාර අවශ්‍යතාවය යම් ප්‍රමාණයකට සපුරා ගනිමින් Tamanගේ ජීවිකාව ගැට ගහ ගනිමින් පවත්වාගෙන යන්න තමයි මේ මූලික ගෙවීම සිදු කළේ. මට ඔය රුපියල් 5000 කතන්දරෙත් එක්ක මතක් වෙනවා කාරණාවක් ඔබටත් මතක ඇති. ඔය කොරෝනා වසංගතය ඇවිල්ලා ඔය ලොක්ඩවුන් නැත්නම් ඇඳිරි නීතිය පැනවීම කියන කාල සීමාව තුලදී මම දැක්කා වෙළඳපොළ තුල මිනිස්සු දෙවර්ගයක්. එක පිරිසක් තමයි හාල් කිලෝ එකක්, පරිප්පු 250ක්, පොල් ගෙඩියක් වගේ Tamanගේ අතේ තිබෙන සොච්චම් මුදලින් දවසක් දෙකක් කොහොම හරි ජීවත් වෙන්න බොහොම චූටි බඩු මල්ලක් අරගෙන දාඩිය පෙරාගෙන පොලිමේ ඉඳලා අරගෙන යන පිරිසක් මම දැක්කා. අඩු මිලට බහන්න ගන්න තියෙන තැනක වරු ගානක් පැහැදිලිව පොලිමේ ඉඳලා අර අපේ නදිගස කිව්වා වගේ අර 160 කුලකය 160 කුලකේ දෛනික ආදායම උපයන ඒ ආදායම අහිමි වෙච්ච ආදායම් මාර්ග අහිමි වෙච්ච අපේ 160 කුලකය. ඔය අතර හිටියා මේ කොවිඩ් වසංගතේ වැකේෂන් එකක් කරගත්තු. කොවිඩ් වසංගතේ වැකේෂන් එක මම මේ වචනේ පාවිච්චි කරනවා. කොවිඩ් වසංගතේ වැකේෂන් එකක් කරගත්තු තවත් පිරිසක් හිටියා. මම දැක්ක සමහර අධිසුඛෝපභෝගී වාහන වලින් සුපිරි වෙළඳසැල් වලට පැමිණෙන ඇතැම් පාරිභෝගිකයින්. මම දැක්කා මිල අධික සහල්. අපි කියනවා බාස්මති කියමුකෝ. ඒවැ මිල අධික රුපියල් 400ක් 450ක් 500ක් 1000ක් දක්වා කිලෝ එකක් මිල වැඩි. ඒ වයින් කිලෝ 20ක් මස් කිලෝ 4ක් 5ක් චීස් බටර් ආදී කරත්ත පුරවගත්තු. පවුල පිටින් ඇවිල්ලා කරත්ත පුරවගත්තු මේ කොවිඩ් වසංගතය වැකේෂන් එකක් කරගත්තු පිරිසක් හිටියා. ඉතින් මේ රුපියල් 5000 දීමනාව දුන්නේ ඔය වැකේෂන් එකක් කරගත්තු පිරිසට සුඛෝපභෝගී ජීවිතයක් ගත කරන්න නෙවෙයි. පැහැදිලි. අර 160 කුලකය කොහොමද නඩත්තු කරගෙන යන්නේ මේ වෙලාවේ? අන්න ඒ සම්බන්ධයෙන් අවධානය යොමු කරපු රජය තමයි රජයේ ශක්ති ප්‍රමාණයෙන් රුපියල් 5000ක දීමනාව ලබා දුන්නේ. ඒක අපිට අමතර කාරණාවක් විදිහට මේකට එකතු කරගන්න පුළුවන්. ඔබ දන්නවා කොවිඩ් වසංගතයත් එක්ක මේ මොහොතේදී පවා මේ 100%ක් ආර්ථිකය ආවෘත නොකර සමාජය අකර්මණ්‍ය නොකර මේ පවත්වාගෙන යන්නේ අපේ රටේ ආර්ථික ශක්තියේ තිබෙන බරපතල ගැටලුව නිසා. ආණ්ඩුවට බොහෝ පාර්ශ්ව වලින් චෝදනා කළා ඇයි රට වහන්න නැත්තේ කියලා. මේක මම හිතන්නේ රටක් වහන්න කියලා කියන අපි උනත් එහෙම කියනවා නම් කියන කෙනාට ලේසි. නමුත් ඒකේ තියෙන ප්‍රතිවිපාකයන් ටික හරියට දකින්න කෙනාට මේක වැසීම සම්බන්ධයෙන් තියෙන මේකේ ගැටලුව විශ්යාකාරයෙන් තේරුම් ගන්න හැකියාව ලැබෙයි. මම හිතන්නේ අපේ මේ සාකච්ඡාවත් එක්ක පසුව පැහැදිලිව හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඔව්. එතකොට මගේ මිත්‍රයා සඳහන් කළා වගේ රජයට බෑ ඒක අන්තයක් ගන්න. රජයට බෑ මේ අධිසුඛෝපභෝගී ජීවිතයක් ගත කරන අවුරුදු ගණන් ජීවත් වෙන්න ධනය ආදායම් සියල්ල රැස් කරපු බඩු භාණ්ඩ රැස් කරපු අය වෙනුවෙන් මේ රට වහලා ඔවුන්ට නිවෙස් වලට වෙලා සතුටු සාමීචයේ සුඛෝපභෝගී ජීවිතයක් ගත කරන්න අවකාශ සලසලා දෙන්නත් රජයට බෑ. ඒ වගේම ඒ විදිහට කරලා අර 160 කුලකය අන්ත අසරණ තත්ත්වයට පත් කරලා ඔවුන්ගේ දෛනික ආදායම් මාර්ග අහිමි කරලා ඔවුන්ට නොකානොමි මරණ තත්ත්වයට පත් කරන්නත් රජයට බෑ.
ඒ නිසා රජයට සිද්ධ වෙනවා මේ අන්ත දෙක අතර මැද තැනකට එන්න අපි වර්තමානයේ දකින්නේ එවැනි තත්වයක් යම් යම් තීන්දුව తీරන ගනිමින් යම් යම් අඩුපාඩු අපි දකිනවා. නමුත් එවැනි තත්වයක් මධ්‍යස්ථ තත්වයක් තමයි අපි දකින්නේ. මොකද රටේ ආර්ථිකයේ අනුව රජයට හැකියාවක් නැහැ අර 160 අකණ්ඩව නඩත්තු කරා. ඒගොල්ලන් අමතක කරන්නත් බෑ. අර වගේ තීරණයක් අරගෙන අකණ්ඩව නඩත්තු කරන්න හැකියාවකුත් නැහැ. ඒ නිසා ඔවුන්ට ඔවුන්ගේ දෛනික ක්‍රියාකාරකම් යම් ප්‍රමාණයකට කරගෙන යන්න පුළුවන් වෙන ආකාරයට අවකාශ සලසලා දෙනවා. කොහොම නමුත් අපේ අද මාතෘකාව රුපියල් 5000නේ. එතකොට මේ රුපියල් 5000 දීමනාව රජය ලබා දුන්නේ ඇයි? දැන් අර කලින් සඳහන් කළා වගේ මේ කොවිඩ් වසංගතයේ පළවෙනි රැල්ල එනකොට ගොඩක් මිනිස්සු බය වුණා, රජයේ බය වුණා, සියලුම පාර්ශ්වයන් ඉතාමත් ඉහළ බීතිකාවකට පත් වෙලා හිටියා. ඒ නිසා සියලුම ආර්ථික කටයුතු අකර්මණ්‍ය වුණා. නිෂ්පාදකයාගේ නිෂ්පාදන කටයුතුත් පාරිභෝගිකයාට පරිභෝජනය සඳහා භාණ්ඩ හා සේවා මිලදී ගන්න තියෙන අවස්ථාවත් ඒ සියල්ල අකර්මණ්‍ය වුණා. විශේෂයෙන්ම සේවා ක්ෂේත්‍රය පැහැදිලිව වෙනදාම ඉඳලා හැම දෙයක්ම නතරලා සිල්ලර් කඩේ ඉඳලා වහලා තියෙනකොට ආර්ථිකයේ අපි පටන් ගන්නකොට අපේ ආර්ථිකයේ සේවාංශය තොග සහ සිල්ලරෙන් තමයි පටන් ගන්න ආර්ථිකයට ලොකුම දායකත්වයේ දක්වන ලොකු අංශයක් මේ සේවාංශය තුල කඩේ පොඩිම කඩේ තියෙන සිල්ලර මේ ඇන්දෑවට සීනි මේ 500 පිටි කිලෝ එක විකිනෙන තැන ඉඳලා මේ රටේ සේවා ආර්ථිකය විශාල පුළුල් කාර්යභාරයක් ඉටු කරනවා. ඉතින් මේ සියල්ල හැකිලෙනවා මාස දෙකක් වගේ කාල පරිච්ඡේදයක් ඇතුලේ සියල්ල වසාදාවිලා තියෙන්නේ. එක පැත්තකින් පරිසරයේ පැත්තේ නවීකරණයන් වෙනවා. නමුත් මිනිස්සු ගෙවල් වලට මේ ලොක් වෙලා ඉන්න කාල පරිච්ඡේදය ඇතුලේ මේ විශේෂයෙන්ම ආර්ථිකයේ සේවා ක්ෂේත්‍රය ඊටාම පුළුල් ලෙස විශාල ප්‍රමාණයකින් සංකෝචනය වෙලා යනවා. ඉතින් ඒක ආර්ථිකයට මම හිතන්නේ දරා ගන්න බැරි තරම් ලොකු බිඳ වැටීමක්. අපේ මිත්‍රයා කිව්වා වගේම දැන් අර 160 කුලකයේ ආදායම් අහිමි වීම නිසා ඒක ඍජුවම බලපානවා ආර්ථිකය තුළ භාණ්ඩ හා සේවා ඉල්ලුමට. ඔබ දන්නවා ආර්ථික විද්‍යාව ඉගෙනගෙන තිබෙනවා නම් ආර්ථිකයක් තුළ භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරන්නේ ඒ රටේ ජනතාව ඉල්ලන ප්‍රමාණය පදනම් කරගෙන. අපි සරලව කිව්වොත් ඉල්ලුවොත් තමයි නිෂ්පාදනය කරන්නේ. අපි කියනවා මේ නිෂ්පාදනයේ තියෙන සමාහාර ඉල්ලුම මත ආර්ථික විද්‍යාව පැත්තෙන්. ආර්ථික විද්‍යානුකූලව කියනවා අපි. එතකොට රටේ ජනතාවගේ භාණ්ඩ හා සේවා සඳහා තියෙන ඉල්ලුම පහළ යාම තුළ රටේ නිෂ්පාදකයා නිෂ්පාදනය කරලා වැඩක් නැහැ. නිෂ්පාදකයාගේ නිෂ්පාදනය පහළ යනවා කියන්නේ රටේ නිෂ්පාදනය පහළ යනවා. එතකොට පොඩි කාරණාවක් එකතු කරන්න මම දැන් මට බාධා කරන්න අවස්ථාවක් තියෙනවා. මොකද අර මම කියවර මේ ආර්ථික විද්‍යාව ඉගෙන ගන්න කට්ටියට අපි මේක පොඩි පණිවිඩයක් දෙමු. සමාහාර ඉල්ලුම කියන තැන එතන මතු කරොත් මේ ආර්ථිකයේ භාණ්ඩ සේවා සඳහා වන මුළු ඉල්ලුම ඒක අපි තේරෙන භාෂාවෙන් කියමු. අනිවාර්යයෙන්. ඒතර ඒකේ එක කොටසක් තමයි පරිභෝජන ඉල්ලුම. පැහැදිලිවම. හරි මේ ආර්ථිකය තුළ භාණ්ඩ සේවා පරිභෝජනය කරන්න විශේෂයෙන් මේ පෞල් ඒකක අපි කියන කුටුම්බංශය කියලා. ඒතර මේ පෞල් ඒකක විසින් ආර්ථිකයේ මේ එදිනෙදා පරිභෝජනයට ඉල්ලුම් කරන භාණ්ඩ සේවා. පැහැදිලි. ඒතර මේ තුන් වේල කාපු මිනිස්සු අපි හිතමු දෙවේලකට එක වේලකට තමන්ගේ පරිභෝජනය සීමා කරගත්තා නම් දවසකට හාල් කිලෝ දෙකක් ගත්ත ගෙදරට ගත්තේ හාල් කිලෝව නම් ඉතාලම සරලව ඔබට තේරුම් ගන්න පුළුවන් කාරණාව තමයි මේ රටේ නිෂ්පාදනයට තිබුණු ඉල්ලුම අඩු වුණා. කඩේට ගිහිල්ලා පරිප්පු කිලෝ එකක් ගත්ත මිනිස්සයා ඒකෙන් සමහරට 500යි කියන්නු ගන්න. පොල් තෙල් බෝතලයක් ගත්ත කෙනා ඒකෙන් කාලයි කියන්නකෝ ගත්තේ. 4න් පංගුවයි කියන්නකෝ ගත්තේ. මේ විදිහට මොකක්ද වෙන්නේ? ආර්ථිකයේ භාණ්ඩවලට තියෙන සමස්ත ඉල්ලුම මොකද වෙන්නේ? අඩු වෙනවා. ඒ සමස්ත ඉල්ලුම අඩු වෙනකොට ඊටාම අහිතකර බලපෑමක් මේ ගෑන් සමයේ ආර්ථිකයට ඇති කරන්නේ. මොකද මේ ඉල්ලුම අඩු වීම සමග මොකද වෙන්නේ? ඒක අනිත් පැත්තෙන් කරකලා ගහන්න ඕනේ ආර්ථිකයේ නිෂ්පාදනය මත නේද? ආර්ථිකය අල්ලලා පොළොවේ ගැහුවා වගේ තත්ත්වයක් මේක. හරිද? ඉල්ලුම අඩු වෙනකොට ඉල්ලුම අඩු වෙච්ච ගමන් මොකද කරන්නේ? නිෂ්පාදනය අඩු වෙනවා. නිෂ්පාදනය අඩු වෙනකොට මොකද වෙන්නේ? ඒක ඒ කර්මාන්තවල සේවානියුක්ත වෙලා ඉන්න මිනිස්සුන්ට නේද? කොහොමද නෙමෙයි අනිකුත් සියලුම කෙනාටම තමන්ගේ රැකියාව අවස්ථාව සේවානියුක්ත අවස්ථාව අයින් වෙලා යනවා. ඉතින් මේක ආර්ථිකයට අර අපි කියන ඍණාත්මකව එක දිගට චක්‍රයක් ලෙස බලපාගෙන එන තත්ත්වයක් තමයි එන්නේ. අපි ඉස්සරහට පුළුල් මේක විග්‍රහ කරගන්න. පැහැදිලිවම. අපේ නදිකස කිව්වා වගේ මේ ඇතිවෙච්ච තත්ත්වයක් එක්ක වෙන්නේ අපිට කියන්න පුළුවන් ආර්ථිකයේ ගෙලමිරිකීමක් කියලා. අනිවාර්යයෙන්. මේක හැකිලවීමක්, මිරිකීමක්, ආර්ථිකය මරණයටපත් කිරීමක් තමයි මේ අකණ්ඩව ක්‍රියාත්මක වුණා නම් සිද්ධ වෙන්නේ. එතකොට එක පැත්තකින් ඉල්ලුම අඩු වෙලා ඊට අනුරූපව නිෂ්පාදනය පහළ ගිහිල්ලා රැකියා අවස්ථා හිමි වෙලා අනිකුත් භාවිතා කරන ශ්‍රමය හැර අනිකුත් සම්පත් පවා භාවිතයෙන් වියුක්ත වෙලා රටේ ඔබ මා දන්න වචනය ආර්ථික පසුබැසීමක් කෙටි කාලෙම නිර්මාණය වීමේ ප්‍රවණතාවයක් නිර්මාණය වුණා. ඒතර මේ වගේ වෙලාවකදී මේ ඇති වෙන තත්ත්වය වළක්ව ගන්න නම් අපි නිෂ්පාදනය යම් මට්ටමක හෝ පවත්වා ගත යුතුයි. අපිට 100%ක් පවත්වා ගන්න බැරි වෙන්න පුළුවන්. යම් මට්ටමක හෝ පවත්වා ගත යුතුයි. ඒතර ආර්ථිකය තුළ ඒ නිෂ්පාදනය කරන භාණ්ඩ හා සේවා ප්‍රමාණය තීරණය වෙන්නේ පාරිභෝගිකයා කොච්චර ප්‍රමාණයක්
ඉල්ලුම් කරනවාද කියන කාරණාව මත අර කලින් කිව්වා වගේ සමාහාර ඉල්ලුම මත අර පරිභෝජනයේ විශාල වශයෙන් පහළ යාම තුළ දැන් ඉල්ලුම පහළ ගිහිල්ලා තියෙන්නේ. එනම් රජයට ගන්න පුළුවන් කෙටි කාලින ශනික ක්‍රියාමාර්ගය තමයි පාරිභෝගිකයාගේ ඉල්ලුම කිසියම් මට්ටමක නවත්ව ගන්න ඕනේ. ස්ථාවර කර ගන්නවා. ස්ථාවර කර ගන්න ඕනේ. රඳව ගන්න ඕනේ. ඉල්ලුම ආයෙ පොඩ්ඩක් තල්ලු කරලා උඩට ගන්නවා. පැහැදිලිවම. දැන් පාරිභෝගිකයාගේ ඉල්ලුම හටගන්නේ පාරිභෝගිකයාගේ අතේ තිබෙන මුදල් ප්‍රමාණය මත. එහෙනම් රජයට මුලින්ම දෙන්න පුළුවන් කෙටි කාල ශනික විසඳුම තමයි පාරිභෝගිකයාගේ අතට කීයක් හරි දෙනවා. අන්න එතකොට පාරිභෝගිකයා පෙළඹෙනවා ඒ මුදල පාවිච්චි කරලා භාණ්ඩ හා සේවා අපි ආර්ථික විද්‍යාවේ පැත්තෙන් කිව්වොත් සංක්‍රාම ගෙවීමක් කරනවා. ක්‍රය ශක්තිය වර්ධනය කරා. මේ වැය කළ ආදායම පැහැදිලිව නේද? අපි වර්ධනය විද්‍යාව දාන දරු දන්න YD නේද? වලින් කිව්වොත් අනිවාර්යයෙන් YD ඉහළ යනවා. සංක්‍රාම ලබා දීම නිසා. හරි. එතකොට බලන්න ඔබ කල්පනා කරලා බලන්න මේ අපි කතා කරන කාරණා අපේ දරුවන්ට කොච්චර වැදගත්ද. ඔබ මේ වෙනකන් කටපාඩමින් ඉගෙනගත්තු මේ නිහායාත්මක කොටස් ටික මේ මහ පොළොවේ සිදුවන සිදුවීම් එක කොයිතරම් අපූර්වට ගලපගෙන මේ විෂය කොටස් මැරෙනතුරු ධාරණය කරගන්න. මොකද මේ ආර්ථික විද්‍යාව ඉගෙන ගත්ත බොහෝ මේ මිනිස්සු අපේ රටේ. ඒගොල්ලෝ ආර්ථික විද්‍යාව ඉගෙන ගත්ත විභාගේ පාස් වෙන්න විතරයි. පැහැදිලිව. ඒක තමයි මං හිතන්නේ එක පැත්තකින් අපේ රටේ මේ වෙලා තියෙන ප්‍රතිපත්ති මේ තීන්දුව තීරණ පිළිබඳව දන්නේ නැතිකම. යමක් දැන් ඔබ අර කලින් දවසේ සඳහන් කරා මේ අපි ආර්ථික විද්‍යාත්මක හිතන්නේ නැහනේ. හරි ආර්ථික විද්‍යාත්මක හිතන්නේ යම් දේශපාලඥයෙක් හෝ මේ යම් කණ්ඩායමක් යම් ප්‍රතිපත්තිය ප්‍රකාශයටපත් කරනකොට මේක කරන්න පුළුවන්ද කියලා හිතන්නේ අම්මෝ අරයා තමයි වැඩිම කොටස දුන්නේ කියලා තමයි කල්පනා කරන්නේ. අරයා මෙච්චරක් දෙන්නම් කිව්වයි. නමුත් ඇත්තටම ඒ දෙන්නම් කියන ප්‍රමාණය දුන්නොත් මොකද වෙන්නේ? දැන් රජයකට කියන්න පුළුවන් එක පවුලකට අපි ලක්ෂ ගාණක් දෙනවා. දැන් කෙනෙකුට තර්ක කරන්න පුළුවන් නේ. බැරිද රටේ තියෙන දුප්පත්කම නැති කරන්න මිනිස්සුන්ට සල්ලි අච්චු ගහලා දීලා. පැහැදිලිව. කෙනෙක් කියන්න පුළුවන්. මේ ඔක්කොන්ටම කෝටිය ගාණක් අච්චු ගහලා දෙමුකෝ. එහෙම වුණොත් එහෙම දැන් ඔබ කෝටිපති කරන්න පුළුවන්. ඔබයි මායි ප්‍රායෝගිකව අත්දකිනවා අපේ සමහර දරුවෝ අපෙන් ඉගෙන ගන්නකොට ඔය කතන්දර යහනෝනේ අපෙන් ඇවිල්ලා. සර් සල්ලි අච්චු ගහලා දීලා බැරි මේ වැඩි කොට දාන්න කොච්චර ලේසිද? නමුත් ඒක කොයිතරම් රටට අහිතකරද සහ ඒක කොයිතරම් ප්‍රවේශමෙන් කළ යුතුද කියන එක ආර්ථික විද්‍යාත්මක ප්‍රායෝගිකව ඉගෙන ගත්ත දරුවෙක් ඉතා හොඳින් දැන් අපි මේ උත්සාහ කරන්නේ ඒ සම්බන්ධයෙන් ඔබට නිවැරදි අවබෝධයක් ලබා දෙන්න. එතකොට අර වචනයට නැත්නම් විෂය කරුණුවට සීමා වෙච්ච ඔබේ ආර්ථික විද්‍යාත්මක දැනුම මේ මහ පොළොවේ සිද්ධීන් එක ගලපගෙන ප්‍රායෝගිකව තේරුම් ගන්නත් ඒ වගේම ඔබ තමයි අනාගතයේදී මේ රටේ වගකීතු තැන් වලටපත් වෙන්නේ. එදාට ඔබට පුළුවන් අර වීදුරු ගෙවල් වල ඉඳන් තීරණ ගන්නවා වෙනුවට මහ පොළොවේ යථාර්ථයත් එක්ක මේ කියන කාරණා ගලපගෙන වඩා නිවැරදි රටට හිතකර ප්‍රායෝගික තීරණ ගන්න ප්‍රතිපත්ති සකස් කරන්න. ඉතින් ඒකට ප්‍රවේශයක් තමයි මේ ලබා දෙන්නේ. අපි කතා කරමින් හිටියේ මේ රුපියල් 5000 දීමනාව සම්බන්ධයෙන්. එතකොට අර කලින් කිව්වා වගේ මේ ඉල්ලුම පහළ යාම තුළ ආර්ථික පසුබැසීමේ තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. මූලික වශයෙන් ඒ ආර්ථික විද්‍යාත්මකව ආර්ථිකමය පැත්තෙන් ඒ ආර්ථික පසුබැසීමේ තත්ත්වයේ වළක්වාගෙන ආර්ථිකයේ කිසියම් ශක්තිමත් ස්ථාවර මට්ටමක පවත්වා ගන්නත් අනෙක් පැත්තෙන් අර රටේ ජනතාව සම්බන්ධයෙන් රජයට තිබෙන පොදු වගකීම ඉටු කිරීම සඳහා ඔවුන්ගේ දෛනික අවශ්‍යතාවයන් ඉටු කරගන්න යම් ගෙවීමක් කරන්නත් තමයි මේ රුපියල් 5000 දීමනාව ලබා දුන්නේ. මම තව කාඩි කාරණාවක් එකතු කරනවා. දැන් ඔය කොවිඩ් ප්‍රශ්නෙත් එක්ක දැන් මුල් මාස දෙකේ ලෝක ආර්ථිකයේ ඇතිවෙච්ච පසුබැසීමත් එක්කලා ලෝක ආර්ථිකයේ මං හිතන්නේ මේ ආයෝජන ප්‍රවාහයන් ලෝකයේ තුල ගලා ගිය ආයෝජන ප්‍රවාහයන් වල විශාලත්වය 2020 එක සංසන්දනය කරනකොට මම හිතන්නේ 2010 වගේ කාල පරිච්ඡේදය දක්වා අර ඇමරිකාවේ ඇතිවෙච්ච ප්‍රශ්නයත් එක්කලා ඒ ලෝක ආර්ථික අවපාතයත් එක්ක ලෝකයේ ආයෝජන මට්ටම වේගෙන් පහළ බැස්සා. අන්න ඒ කාලේ කියන්නේ අවුරුදු 10කට වඩා ආපස්සට ගමන් කරා මේ සමස්ත ලෝකේ. එතකොට මේක ගත්තොත් දේශීය ආර්ථිකයේ පසුබැසීමක් විතරක් නෙමෙයි මේ ලෝක ආර්ථිකයේම සමස්ත ආර්ථික පසුබැසීමක්. ලෝකයේ හැම රටක්ම ඔබ අරගෙන බලන 2020 වර්ෂය බහුතර රටවල් සංඛ්‍යාවක් ඍණ ආර්ථික වර්ධනයක් තමයි අත්පත් කරගත්තේ අපේ රටද ඇතුළුව. අපේ රටද ඇතුළුව. එතකොට ඇයි ඒ තත්ත්වෙට ගියේ? ඒකට බලපාපු ප්‍රධානම කාරණාව තමයි ආර්ථිකයේ මේ මිනිසුන්ගේ තිබිච්ච ක්‍රය ශක්තිය අඩු වෙනවා, නිෂ්පාදනය පහත වැටෙනවා, ආදායම් මට්ටම පහළ යනවා. මේ කාරණාවත් එක්ක රටේ සමස්ත නිෂ්පාදනය අඩුවීමේ ප්‍රතිඵලය තමයි මේ සමස්ත ලෝකේ ආර්ථිකයන් වල ඇතිවෙච්ච මේ හැකිලිම. පැහැදිලිව. දැන් අර කලින් කිව්වා වගේ නිදහසින් පසු මට මතක විදිහට 2001 වර්ෂයේ තමයි අපේ රටේ ඍණ ආර්ථිකයක් තිබුණේ 2000 ඍණ 1.5ක ආර්ථිකයක්. එය 2020 දී වාර්තා අලුත් වෙනවා
මේ කොරෝනා වසංගතයත් එක්ක ඍණ 3.5කට ඍණ ආර්ථිකයක් බවට පරිවර්තනය වෙනවා මේ කොරෝනා වසංගතයත් එක්ක ඇතිවෙච්ච බලපෑම නිසා. මෙන්න මේ බලපෑම පැහැදිලිව නිරූපණය වෙනවා මේ ඉල්ලුම පහළ යාම සහ නිෂ්පාදනයේ පහළ යාම තුලින්. එතකොට මේ වර්තමානයේ පවතින තත්ත්වයෙන් හෝ ආර්ථිකයේ යම් මට්ටමක පවත්වාගෙන යන්න රුකුලක් යම් උපකාරයක් මේ රුපියල් 5000 දීමනාව තුලින් ලැබුණා කියන කාරණාව අපිට ආර්ථික විද්‍යාත්මක විග්‍රහ කිරීමේදී හඳුනා ගන්න පුළුවන්. දැන් අපි සූදානම් වෙන්නේ මේ රුපියල් 5000 දීමනාව ලබා දීම තුල සාර්වාර්ථික විචල්යන්ට අපි ආර්ථික විද්‍යාව ඉගෙන ගන්න දරුවෝ කිව්වොත් සාර්වාර්ථික විචල්යන්ට එහෙම නැත්නම් සමස්ත ආර්ථිකයේ ඇතැම් ආර්ථික සාධකවලට කොහොමද බලපෑම් ඇති කළේ? රටේ භාණ්ඩ හා සේවා මිල ගණන් වලට, රටේ නිෂ්පාදනයට, ඊට පස්සේ ඉල්ලුමට ආදී වශයෙන් මේ විවිධ සමස්ත ආර්ථිකයේ සඳහා වූ ආර්ථික සාධකවලට මේ රුපියල් 5000 දීමනාව ඇති කරපු බලපෑම මොකක්ද කියන එක පිළිබඳවයි අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මගේ මිත්‍රයා අපේ නදීක සර්ට මම මුලින්ම ආරාධනා කරනවා මේ වෙලාවේදී රටේ භාණ්ඩ හා සේවා මිල ගණන් වලට මේ රුපියල් 5000 දීමනාව ලබා දීම ඇති කරපු බලපෑම පිළිබඳව ඔබව දැනුවත් කරන්න. ඒතර මම දකිනවා මේකෙදී අධීර දෙකක් ගෑන් සර්. එකක් තමයි දැන් කොවිඩ් පළවෙනි රැල්ල එනකොට ඒ පළවෙනි මාස දෙකේම සාමාන්‍ය මං හිතන්නේ රජයේ ඇස්තමේන්තු වලට අනුව මං හිතන්නේ පවුල් ලක්ෂ 76කට 72කට වගේ ප්‍රමාණයකට හරියටම සංඛ්‍යා ලක්ෂ 80කට ආසන්න ප්‍රමාණයකට මේගොල්ලෝ මේ රුපියල් 5000 දීමනාව ලබා දෙනවා. එතකොට දැන් ඕනම මේ ගණිතය දන්න කෙනෙක් ඕක ගුණ කරලා බලන්න ලක්ෂ අපි නිකන් 70ක් තියමු. ඕක ගුණ කරන්නේ 5000න්. හරිද? ලක්ෂ 70ක් 5000න් ගුණ කරන්න ඒක මාස දෙකක් දෙනවනේ. එතකොට 10000න් ගුණ කරන්න. පැහැදිලිව. ඒතර ආණ්ඩුව මෙන්න මේ මුදල් ප්‍රමාණය ජනතාවගේ අතට දෙන්න ඕනේ. හරි. ඒතර ආර්ථිකයේ නිෂ්පාදනයේ විද වැටිලා සේවා නියුක්ති අඩු වෙලා ආණ්ඩුවට ලැබෙන බදු ආදායම් අඩු වෙලා මේ සියලු දේවල් සිදු වෙන අතරතුරේ විදේශ වෙළඳාමෙන් රටට ලැබෙන අපනයන ආදායම් නැතුව ගිහිල්ලා මේ සියල්ල තියෙන අවස්ථාවක මෙහෙම වෙලා තියෙන අවස්ථාවක ආණ්ඩුවට සිද්ධ වෙනවා ආණ්ඩුවෙන් මුදල් තොගයක් මහජනතාවට දෙන්න. අපි සාමාන්‍යයෙන් කියනවා මේ රටක මිනිස්සු අතේ තියෙන මුදල් තොගයට කියන්නේ මුදල් සැපයීම කියලානේ. පැහැදිලිව. රටක යම් කාලයකදී එතන අපි සාමාන්‍ය කියන වර්ෂයකදී අවුරුද්දක් ඇතුලේ මිනිස්සු අතේ තියෙන මුදල් තොගයට ආර්ථික විද්‍යාව කියන්නේ මුදල් සැපයීම කියලා. එහෙනම් මේ සල්ලි ටික ආණ්ඩුවේ මහජනතාවට දුන්නාම ඇති වෙන පළවෙනි කාරණාව තමයි රටේ මුදල් සැපයීම වැඩි වෙනවා. ආර්ථික විද්‍යාවෙන් අපි කතා කරොත් ආර්ථික විද්‍යාව දන්න දරුවොත් එක්ක මේක මේ වැඩසටහනට සම්බන්ධ වෙන ආර්ථික විද්‍යාව ඉගෙන ගත්ත ආර්ථික විද්‍යාත්මක විඥානයක් තියෙන අය එක්ක අපි කතා කරොත් මිනිසුන්ගේ මේ ආර්ථිකය ඇත්තටම මුදල් සැපෙම වැඩි වුණා. හැබැයි දැන් මේ මුදල් සැපෙම වැඩි වීමත් එක්ක යම් ආකාරයකට කෙනෙකුට මතක නම් මුදල් ප්‍රමාණවාදී ආර්ථික විග්‍රහය මේ අපිත් එක්ක සම්බන්ධ වෙන ආර්ථික විද්‍යාව ඉගෙන ගන්න මොකද විශේෂයෙන්ම උසස් පෙළ විභාගයට සම්බන්ධ වෙන දරුවෝ එතන මුදල් ප්‍රමාණවාදීන්ගේ අදහස උනානේ ආර්ථිකයේ මුදල් සැපෙම වැඩි වෙනකොට ඊට සමානුපාතිකව ආර්ථිකයේ පොදු මිල මට්ටම එහෙම නැත්නම් භාණ්ඩ ආසේවාවල මිල ඉහළ යන්න ඕනේ කියන කාරණා නේද? අර MV සමානයි PY PT එහෙම නැත්නම් PY සමීකරණෙන් මුදල් ප්‍රමාණවාදීන් සාකච්ඡා කරපු න්‍යාය. හරිද? ඒක ආර්ථික විද්‍යාව නොදන්න අය ඉන්නවා නම් මේක මේ වැඩසටහන නරඹන අතරතුර ඒක ප්‍රශ්නයක් කරගන්න අවස්ථාවක් නැහැ. දන්න අයට මේක ඉතාම වැදගත් මේ උසස් පෙළ හදාන දරුවන්ට MV සමානයි PT එහෙම නැත්නම් MV සමානයි PY උද්දමනය පිළිබඳ මුදල් ප්‍රමාණවාදීන්ගේ අදහස ඒ අය කිව්වේ ආර්ථිකයේ මුදල් යම් ප්‍රතිශතයකින් වැඩි වුණොත් ඊට සමානව ආර්ථිකයේ මේ භාණ්ඩවල මිල ගණන් ඉහළ යන්න ඕන කියලා. නමුත් මේ කොවිඩ් පළවෙනි රැල්ල මේ පළවෙනි මාස දෙක ඇතුලේ ඔය මුදල් සැපයීම වැඩි වුණාට එහෙම මිල මට්ටමේ ඒ කියන්නේ මිල උද්දමනයක් ආර්ථිකය තුළ දක්නට ලැබුණේ නැහැ. යම් ප්‍රමාණයක භාණ්ඩ සමහර භාණ්ඩවල මිල ගණන් ඉහළ යන්නේ නැහැ. සමහර මන් දැක්ක සමහර භාණ්ඩවල මිල ගණන් ඉහළ ගියා නෙමෙයි. වේගෙන් පහළ ගියා. නිෂ්පාදනය විකුණ ගන්න බැරුව. අර මේ ලොක්ඩවුන් කරලා තිබිලා දවස් දෙකකට රට අරපුවාම ගොවියා සමහරලාට තමන්ගේ නිෂ්පාදන ටික අරගෙන ඔක්කොමලා ආවා මාකට් එකට. මේක අතිරික්ත නිෂ්පාදනයක් වෙළඳපොලේ. විශාල සැපයුමක්. හරිද? ඒ දවස් ඇතුලේ භාණ්ඩ ටික විකුණලා ගෙදර යන්න අවශ්‍ය වුණේ. ඒ නිසා මිල මට්ටම ඉහළ ගියේ නෑ. ඇත්තටම ගත්තොත් එimhe මිල මට්ටම පහළ ගිලා තිබුණේ. හරි අර වෙළඳපොලෙන් සපය ගන්න බැරි ඇතැම් භාණ්ඩ සේවාවල සමහරලාවට හරිද? ඔය හොර රහසේ සිදු වෙච්ච සමහර ගණන් තියෙනවා. විශේෂයෙන්ම අපි මතක් කරොත් ඒවා සඳහන් කරාට කන්නේ දැන් මත්පැන් වගේ දේවල් විශාල වශයෙන් අවදිමත් වෙළඳපොළ ඇතුලේ විශාල මිල ගණන් වලට විකුණුණා. ඒ වගේ කාරණා හැර අපි ගත්තොත් එහෙම සාමාන්‍ය වෙළඳපොළ එහෙම භාණ්ඩ මිලේ විශාල ඉහළ යාමක් ඒ පළවෙනි අවධිය ඇතුලේ හඳුනා ගන්න ලැබුණේ නැහැ. මම ඒකට බාධා කිරීමක් කරන්න කැමතියි. දැන් එතනදී මිල ගණන් ඉහළ ගියේ මේ රුපියල් 5000 ලැබීම නිසා නෙවෙයි. සැපයුමේ
විශාල සීමාවීමක් හේතු කොටගෙන තමයි ඒ මිල ගණන් ඇතැම් භාණ්ඩවල ඉහළ යාමක් සිදු වුණේ. රුපියල් 5000 දීමනාව හේතු කොටගෙන නෙවෙයි කියන එකත් අපි මතක් කරන්නට ඕන. ඔව්. එතකොට ඒ පළවෙනි ඒ කාරණාවේදී එතන මිල මට්ටම ඉහළ නොයන්න බලපපු ආර්ථික විද්‍යාත්මක සිද්ධාන්තයක් තියෙනවා. දැන් නිෂ්පාදනය ඒ ආකාරයෙන්ම තියෙනකොට මිල මට්ටම ඉහළ ගියා නම් මේ මුදල් වැඩි වුණා නම් සීමිත නිමවුමක් මත ඉල්ලුම වැඩි වෙලානේ මේ මිල මට්ටම ඉහළ යන්න ඕන උද්දමන එන්න ඕනි. නමුත් මෙතන උනේ නිෂ්පාදනයේ සේවා නියුක්තිය එක අත්තකින් පහත බැස්සනේ. හරිද? එක පැත්තකින් අර MV සමානයි PT සමීකරණේ වෙලා තියෙන T එහෙම තමයි මේ පහළට බහැලා. පහළට බහිනකොට තමයි අර පැත්තේ මුදල් මේ ආර්ථික මුදල් සැපෙම වැඩි වෙලා තියෙන්නේ. හරිද? එතකොට ඒ අවස්ථාවේ ලොකු උද්දමනයක් ආර්ථිකය තුල නිර්මාණය වෙන්නේ නැහැ. හැබැයි මගේ පෞද්ගලික අදහස මම දකින ආණ්ඩුව වැරදි ප්‍රතිපත්ති මේ තීරණයක් ගත්තා සිංහල අවුරුදු සමයත් එක්ක ඔබට මතක ඇති රුපියල් 5000ක දීමනාවක් බෙදනවා. ආණ්ඩුව උත්සාහ කරා ආර්ථිකයේ සමහර භාණ්ඩ මිල ගණන් පාලනය කරන්න. විශේෂයෙන් මේ උත්සව කාල පරිච්ඡේදයක් එනකොට ආර්ථිකයේ භාණ්ඩ මිල ගණන් ඉහළ යාම සාමාන්‍ය සිදුවීමක්. විශේෂයෙන් අත්‍යවශ්‍ය භාණ්ඩ. අත්‍යවශ්‍ය භාණ්ඩ විශේෂයෙන්ම මාස් මාළු බිත්තර මේ උත්සව සමයත් එක්ක මිනිස්සු පාවිච්චි කරන සමහර භාණ්ඩ වල. ඒතර ආණ්ඩුව අපි දැක්ක විවිධ ගැසට් මගින් මිල පාලනය කරන්න උත්සාහ කරනවා. ඒ කිසි දෙයකින් මේක කරගන්න බැරි වෙනකොට ආණ්ඩුව ගත්ත තීරණය තමයි එකවරම හරි දවස් දෙකක් තුනක් ඇතුළත ආණ්ඩුව තීරණය කරා මිනිස්සු රුපියල් 5000ක් දෙන්න කියලා. හැබැයි සමහර අයට මම දන්නවා සිංහල අවුරුදු ඉවරුණාට පස්සේ තමයි රුපියල් 5000 හම්බුනේ. හරිද? හැබැයි ඒ වෙලාවේ මිනිස්සු අර ලොක්ඩවුන් එකත් ඉවර වෙලා ආර්ථිකය යම් ආකාරයකට යථා තත්ත්වයකට පත් වෙමින් තිබුණු අවස්ථාවක තමයි මම දකින්නේ ආණ්ඩුව අනවශ්‍ය වේදමක් කරා ආර්ථිකය. අනවශ්‍ය වේදමක් කරා. ඒක නැවත වතාවක් ආණ්ඩුව අර පවුල් ලක්ෂ කලින් දුන්න 72කටම ඒ 5000ක් දුන්නයි කියලා 70ටම ඒ 5000ක් දුන්නයි කියලා අපි උපකල්පනය කරොත් එහෙනම් ආණ්ඩුවේ මුළු වියදම් ප්‍රමාණය එතනත් තව ලක්ෂ 70 ගුණ කිරීම 5000 කියන ප්‍රමාණයෙන් වැඩි වෙන්නට ඕනේ. ඔබ සඳහන් කරපු එක පැහැදිලිවම අපි එකඟ වෙන්නට ඕන. දැන් ඒ පළවෙනි වතාවේදී රුපියල් 5000 දීමනාව ලබා දීම යෝග්‍යයි. ඒ අවස්ථානුකූලව ඒක ආර්ථිකයට අවශ්‍යව තිබූ එකක්. නමුත් ඔය සිංහල අවුරුදු සමයත් එක්ක රුපියල් 5000 දීමනාව මම නම් හිතන්නේ නෑ ඇත්තටම මේ කොරෝනා වසංගතය මූලික කරගෙන නෙවෙයි. වෙනත් කිසියම් හෝ අරමුණක් පදනම් කරගෙන තමයි ඒ රුපියල් 5000 දීමනාව ලබා දෙන කියන එක තමයි කිව්වට කමක් නැහැ. ඒව දේශපාලනික අරමුණු. පැහැදිලිවම. අපේ රටක ආර්ථික ප්‍රතිපත්තිය හසුරවනකොට මේ ගාන්ස රජයක් අනිවාර්යෙන්ම තමන්ගේ දේශපාලන අභිමතාර්ථයන් වලින් තොරව නිවැරදි දැක්මක් තුර ආර්ථික හසුරවන්න ඕනි. එහෙම හැසුරුවේ නැතිවීමේ ප්‍රතිඵලයන් අද අපි භුක්ති විඳිනවා. පැහැදිලිවම. හරිද? මොකද අපි ඉගෙන ගන්නවානේ මේ අපේ ආර්ථික විද්‍යාව තුළ මේ වෙළඳපොළ ක්‍රියාවලිය සාර්ථක කිරීම සඳහා රජයේ වෙළඳපොළට මැදිහත් වීම යම් අවස්ථාවකදී අසාර්ථක වෙනවා කියලා අපි ඒකට කියනවා රාජ්‍ය අසාර්ථක වීම ගවර්න්මන්ට් ෆේලියර් කියන සංකල්පය. පැහැදිලිව. එතනදී අවිදූර දෘෂ්ටිකත්වය කියලා එකක් අපි කතා කරනවා. හරිද? අවිදූර දෘෂ්ටිකත්වය රජය මේ දුර බලන්නේ ළඟ බලලා තමන්ගේ කෙටි කාලීන යම් යම් අරමුණු වෙනුවෙන් දේශපාලනික අභිමතාර්ථ වෙනුවෙන් තමන්ගේ රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය පාවිච්චි කරනවා. මම දකින්නේ පැහැදිලිවම ඒ අවස්ථාව තමන්ගේ රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය තමන්ගේ යම් දේශපාලනික අභිමතාර්ථ වෙනුවෙන් භාවිතා කරා අවිදූර දෘෂ්ටිකත්වය කියන එක පැහැදිලිව එතන මේ ගම්මේ උනා පෙනුණයි කියන කාරණාව තමයි මගේ පෞද්ගලික අදහස. පැහැදිලිව. අපි මේ කතා කරන කාරණාවෙන් චුට්ටක් මම බැහැරට යනවා. දැන් ඔය කියපු රජයේ ප්‍රතිපත්ති වල අවිදුර දෘෂ්ටිකත්වය කියන එක දේශපාලනික ස්වාර්ථය වෙනුවෙන් රජය ප්‍රතිපත්ති හසුරවනවා කියන එක අපිට දකින්න පුළුවන් තවත් වැදගත් සහ ප්‍රබල අවස්ථාවක් තමයි ඔබටත් ඒ වැදගත් වෙයි අපේ රටේ සමෘද්ධි සහනාධාරය. අපේ රටේ සමෘද්ධි සහනාධාරය හඳුන්වලා දුන්නේ රටේ දිළිඳුකම තුරන් කරන්න. දුප්පත් ජනතාව ඔබ ආර්ථික වර්ධනයේ සංවර්ධනයේ සාකච්ඡා කරනකොට ඉතා පැහැදිලිව මේ සහනාධාර නැත්නම් අර ආර්ථික රැකවරණය කියන එක සාකච්ඡා කරනවා. ආර්ථික සුරක්ෂිත භාවය කියන එක. සමාජ ආරක්ෂණ ජාලයක් තුල. එයත් අන්නේ කියන සිද්ධාන්තයත් එක්ක මේ රුපියල් 5000 මේ සමෘද්ධි දීමනාව කියන එක ගැලපෙනවා. නමුත් ඒ මුලදී සමෘද්ධි දීමනාව හඳුන්වා දීමේ මූලික අභිලාෂයෙන් බැහැර වෙලා වර්තමානයේ වෙනකොට වසර ගණනාවක් තිස්සේ වසර 20ක් 30ක් තිස්සේ මේ සමෘද්ධි දීමනාව කියන මෙවලම දේශපාලනික මෙවලමක් බවට පරිවර්තනය කරගෙන තිබෙනවා. හරි ලස්සන දෙයක් තැනක් තියෙනවා. හරි මේ රටේ මම දන්නේ වගකිය යුතු මිනිස්සු මේව දකින්නවද කියන කාරණාව. මට මතක විදිහට 2006 වර්ෂයේ වෙනකොට ලංකාවේ දිරිඳු ජනගහන ප්‍රතිශතය 28යි ගාණක් තියෙනවා. සංඛ්‍යා දත්ත ආසන්න වශයෙන් අපි හිතමු. හරිද? එතකොට ලංකාව
සාමාන්‍ය 2010න් පස්සේ 2009න් පස්සේ ඉහළ ආර්ථික වෘද්ධියක් අත්පත් කරගන්න රටක් අපි 2020 වෙනකම් මේ දශකය ඇතුළේ ගත්තොත් අපි ආසන්න වශයෙන් 105ක ආර්ථික වෘද්ධිය රැස් කරගෙන තියෙනවානේ. අපේ එවරේජ් එකක් ගත්තොත්. පැහැදිලිව. එතකොට ආර්ථික වෘද්ධිය මේ ආකාරයෙන් ඉහළට යනවා. ලංකාව අඩු ආදායම්ලාභී රටවල් ගොන්නේ ඉඳලා උඩට යනවා මේ මධ්‍යම ආදායම් පහළ මැදි ආදායම්ලාභී කාණ්ඩයට රටකට තත්ත්වය දක්වා එනවා. පසු කාලේ ඉහළ මධ්‍ය ආදායම් කාණ්ඩයටත් ගිහිල්ලා ආයෙ අපි ඒකේ පල්ලෙහාට වැටුණා. එතකොට අපි දැන් ආදායම් මට්ටමිනුත් ඉහළට යනවා ලෝකේ රටක් විදිහට. ආර්ථික වර්ධනය අතරිනුත් ඉහළ මට්ටමකට යනවා. හරිද? රටේ දිලිඳු ජනගහන ප්‍රතිශතය මේ ආසන්න වර්ෂ වෙනකොට මම හිතන්නේ 105කට වඩා අඩු මට්ටමකට පහළ වෙලා තියෙන 4.4 ගානක් දක්වා. පැහැදිලිව. පුදුම ප්‍රශ්නය කියලා කියන්නේ රටේ සමෘද්ධි සහනාධාර ලබන ජන සංඛ්‍යාව පෞල් සංඛ්‍යාව එන්න වැඩි වෙනවා. මේ સિદ્ધාන්තය කොහෙන්ද ආවේ කියලා තාම හිතා ගන්න බැරි තත්ත්වයක තියෙන්නේ. නිසා මේ ආර්ථික අකාර්යක්ෂමතාවයන් වලට මේ හැම කාල පරිච්ඡේදයකම ගත කරපු ආණ්ඩු ප්‍රතිපත්ති මේ තීන්දුව තියෙන ගත්තයි වග කියන්නට ඕනි. Tamanගේ රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය දේශපාලනික අරමුණු වෙනුවෙන් යොදා ගැනීමේ අහිතකර ප්‍රතිපාක සමස්තයක් විදිහට මේ ආර්ථිකයේ සියලුම මිනිස්සුන්ට බෙදා ගන්න සිද්ධ වෙනවා අනාගතයේ දවසක. පැහැදිලිවම. දැන් අපේ මහජනතාව හිතනවා දැන් මේ වගේ සමෘද්ධි සහනාධාරයක් දෙන අය මේකට අකමැති වෙන්නේ නැහැනේ. ඔව්. ඒක ලැබෙනවට කැමතිනේ. අර අපි සාමාන්‍ය විවහාරය තුල කියනවා දෙමළ පත්තරේ වුණත් නිකන් ලැබෙනවා නම් අපේ මිනිස්සු ගන්නවා. එතකොට මේ රුපියල් 4000ක් 5000ක් වගේ ආසන්න ගාණක් තමයි සමෘද්ධි සහනාධාරය විදිහට මිනිස්සුන්ට ලැබෙන්නේ. ඉතින් අපි කල්පනා කරන්න ඕන මේ රුපියල් 5000සේ දීමනාව ලබා ගන්නව වෙනුවට මේ අතපය හතර හොඳට තියෙන අපිට බැරිද ඒ රුපියල් 5000 මහන්සි වෙලා ඒ මාසය තුල උපයන්න. එහෙනම් ඒ රුපියල් 5000 ඉපීමේ ක්‍රියාවලිය තුලින් රටේ නිෂ්පාදනයට එකතු වීමක් සිද්ධ වෙනවා. ඒක දායක වෙනවා රටේ නිෂ්පාදනයේ වර්ධනය වෙන්න. ඔක ලස්සන කතාවක් කියලා තියෙන මහාචාර්ය කේන්ස්. මිනිස්සුන්ට නිකං සල්ලි දෙන්න එපා. කේන්ස්ගේ ආර්ථික න්‍යාය. එක මිනිස්සු කණ්ඩායමකට කියාගෙන යන්න පාරායිනේ වලවල් හාරගෙන යන්න කියලා. මේ වලවල් හාරන මිනිස්සුන්ට ඒ වලවල් හැරීම වෙනුවෙන් ගෙවීමක් කරන්න. අනිත් කණ්ඩායමට කියන්න මේ වලවල් වහගෙන යන්න කියලා. ඒ වහගෙන යන මිනිස්සුන්ටත් ගෙවීමක් කරන්න ආණ්ඩුවේ සල්ලි නිකන් දෙන්න එපා කියලා. ඒ කේන්ස්ගේ න්‍යාය නෙමෙයි. බලවල් හාර මිනිස්සුන් සල්ලි දෙන්න කියන කාරණාව නෙමෙයි. මිනිස්සුන්ගේ යම් නිෂ්පාදනයක් අරගෙන මිනිස්සුන්ට සල්ලි දෙන්න. ඒතර ආණ්ඩුවකට පුළුවන් වෙන්න ඕනේ තමන්ගේ රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය නිසිලෙස හසුරවනවා නම් අඩුම තරමින් මාසෙකට ඒ යම් පවුලකට රුපියල් 5000ක ගෙවීමක් සමෘද්ධ ලෙස ගෙවනවා නම් ඔවුන්ගෙන් දවස් දෙකක්වත් වැඩ ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ ශ්‍රමය වෙනුවෙන් ගෙවන්න. ශ්‍රමය වෙනුවෙන් ගෙවන්න. ඒක තමයි එතකොට මිනිස්සු තමන්ගේ සාධක සැපයීමෙන් උපයගත් ආදායම බවට පරිවර්තනය කරන්න පුළුවන්. අඩුම තරමින් රාජ්‍ය ආයතනයක යම් හෝ සේවාවක් ලබාගෙන මොකද රාජ්‍ය ආයතන ශාල වශයෙන් පෞද්ගලික අංශ සේවාව ලබාගෙන ඒතර තමන්ට රජයට පුළුවන් රජයේ වියදම් කළමනාකරණය කරගන්නේ ඔස්සේ. අර පැත්තෙන් ජනතාවට සංක්‍රාමයක් ලෙස ඒක ලබා දෙන අතරතුරේම ආණ්ඩුවට පුළුවන් ඒ වෙනුවෙන් තමන්ගේ වියදම අනිත් පැත්තෙන් අඩු කරගන්න. ඒතර එවැනි දැක්මක් මම දැකලා නැහැ මෑත කාලීන වශයෙන් ගත්තොත් එimhe අපේ රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය තුළ ක්‍රියාත්මක වෙනවා. පැහැදිලිවම. මේ වගේ අර්බුද ගණනාවක් අපේ රටේ රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය තුළ තිබෙනවා. මම දන්නේ නැහැ මේ අපි චෝදනා කරනව නෙවෙයි. නමුත් අපි දකිනවා පාර්ලිමේන්තුව තුළ ඒ ප්‍රතිපත්ති සම්පාදනය තුළ අපේ රටේ ආර්ථික විද්‍යාඥයින් කියන පිරිස විවිධ උපාධි හදාරලා ඉහළ වෘත්තිමය නැත්නම් ඒ අධ්‍යාපනික සුසුකම් ලබන පිරිස තමයි මේ තීන්දුව తీරන ප්‍රතිපත්ති සම්පාදනය කරන්නේ. නමුත් ඔවුන්ට මේ කියන ප්‍රායෝගික අවබෝධය කොයිතරම් දුරට තියෙනවද කියන එක අපිට සාධාරණ ගැටලුවක් සාධාරණ ප්‍රශ්නයක් අපි තුළ නිර්මාණය වෙනවා. ඔබටත් ඒ ඇති. දැන් අර කලින් කිව්වා වගේ බොහොම ලස්සන කතන්දරයක් ඒක අර ආර්ථික විද්‍යාත්මකව ගත්තොත් බොහොම බර කතන්දරයක් තමයි ඔය ආර්ථික විද්‍යාඥයා කේන්ස් කියන පුද්ගලයා මේ කියපු ප්‍රකාශනයෙන් කියවෙන්නේ. ඒකෙන් කියවෙන්නේ සරලම කිව්වොත් මිනිස්සුන්ට නැත්නම් ආර්ථිකයේ තුල රජයේ විසින් සහනාධාර සංක්‍රාම ලබා දීමේ අනිතු ප්‍රතිවිපාක කොයිතරම් බරපතලයිද කියන එක තමයි ඒකෙන් කියවෙන්නේ. ඒක අපි අත්දකිනවා. අපේ රට කියලා කියන්නේ අපි උදම් අනනවා ලෝකයේ නිදහස් අධ්‍යාපනය නැත්නම් නොමිලේ අධ්‍යාපනය අපි එහෙම කියමු. නොමිලේ අධ්‍යාපනය නොමිලේ සෞඛ්‍ය තියෙන රට අපේ රට කියලා අපි උදම් අනනවා. හැබැයි ඒකේ තිබෙන ආර්ථික හානිය අපේ රටේ ජනතාවට හෝ මේ ප්‍රතිපත්ති සම්පාදකින්ට තේරෙන්නේ නැහැ. මම ඔබට එක යෝජනාවක් කරන්නම්. දැන් ඔබට මම කිව්වොත් එහෙම අපේ රටේ සෞඛ්‍ය නොමිලේ ලබා නොදිය යුතුයි. මම යෝජනා කරනවා අපේ රටේ සෞඛ්‍ය නොමිලේ ලබා දෙනවා වෙනුවට ලාභ පේන මාධ්‍යයක් නෙමෙයි. පිරිවැය ආවරණය කරගන්න ආකාරයේ අය කිරීමක් සහිත සේවාවක් බවට අපේ රටේ සෞඛ්‍ය සේවාව පත් කරන්න ඕනේ. අනිවාර්යයෙන්ම මම දන්නවා ඔබ මාත් එක්ක විරුද්ධ වෙනවා. හැබැයි ඔබ කල්පනා කරලා බලන්න. ඔබට රෝගයක් වැළඳුනහම
ඔබ රජයේ රෝහලට යනවා වෙනුවට පෞද්ගලික අංශයේ රෝහලකට හෝ වෛද්‍ය මධ්‍යස්ථානයකට ගිහිල්ලා රුපියල් 1000ක් 2000ක් වියදම් කරලා සමහරවිට 3-4 වතාවක් ඉතා විශාල මුදලක් දරලා ඔබ ඒ සේවාව ලබා ගන්නවා. ඔබ එතනදී කල්පනා කරන්නේ කොච්චර මුදලක් මේ වියදම් කරනවද මේ පෞද්ගලික අංශයේ නේද මේක ලබා ගන්න කියලා. ඔබේ මානසික මට්ටමක් තිබෙනවා අපේ රටේ ජනතාවගේ. රජේ නම් හැමදේම නිකන් දෙන්න ඕනේ. නිකන් දෙන්න. හැබැයි ඒ නිකන් ලබා දීම තුළ ඔබේ ගෙලමයි සිර වෙන්නේ කියන එක ඔබට අවබෝධයක් නැහැ. මොකද රජය මේ පහසුකම් අපිට සම්පාදනය කරන්නේ වෙනත් ලෝකයකින් මුදල් අරගෙන ඇවිල්ලා නෙවෙයි. මහජනතාවගේ බදු මුදලින් සහ රජය ගන්න පහසුම ක්‍රියාමාර්ගය තමයි දේශීය සහ විදේශීය වශයෙන් ණය ගන්නවා. ඒ ණය ගෙවන්නේ රටේ ජනතාවගෙන් නැවත මුදල් රැස් කර ගැනීමෙන් මිසක් වෙනත් මාර්ග වලින් නෙවෙයි. එතකොට ඔබ නොමිලේ රජයෙන් කිසියම් ආදායමක් උපයනවා නම් කිසියම් ඉපයීමක් ලබනවා නම් කිසියම් ගෙවීමක් ලබනවා නම් ඔබට සිද්ධ වෙනවා ඔබ නොදැනුවත්වම ඔබ මිලදී ගන්න හාල් කිලෝ එකෙන් පරිප්පු කිලෝ එකෙන් බිස්කට් පැකට් එකෙන් ඔබ අර රජයෙන් ලබන ඉපයීමට වඩා දෙතුන් ගුණයක ගෙවීමක් මාසිකව කරන්න. යාචකයාගේ සිට ධනවත් පුද්ගලයා දක්වා මේ සියලු දෙනාටම මේ බලපෑම මේ විදිහටම තියෙනවා. ඒ නිසාම යෝජනා කරනවා අපේ රට ආර්ථිකයෙන් ශක්තිමත් කරන්න නම් අපේ රටේ සුබ සාධන මානසිකත්වය අනිවාර්යෙන්ම ඉවත් කළ යුතුයි. අපි ආර්ථික විද්‍යාත්මකව කතා කරනවා මට විනාඩියක් දෙන්න. අපි ආර්ථික විද්‍යාත්මකව කතා කරනකොට සමාජ ආරක්ෂණ ජාලය පිළිබඳව. සමාජ ආරක්ෂණ ජාලයේදී මේ සුබ සාධන පිළිබඳව කතා කරනවා. හැබැයි ඒ සුබ සාධනය කතා කරන්නේ මේ රටේ ඉන්න නිකම්ම ලෙස කටයුතු කරන නිකම්ම නිකන් කාලකන්ණි ජීවිත ගත කරන මිනිස්සුන්ට නිකන් දෙන්න ඕනේ කියන එක නෙවෙයි. අපි ආර්ථික විද්‍යාව තුළ ඉගෙන ගන්නවා ආර්ථිකමය වශයෙන් විහීනතාවෙන් පෙළෙන මිනිස්සු. නැත්නම් ආර්ථිකමය වශයෙන් සුරක්ෂිතභාවයක් ආරක්ෂාවක් නැති මිනිස්සු. අපි කතා කරනවා ආබාධිතයින් ගැන. අපි කතා කරනවා ලෙඩ රෝග වලින් පෙළෙන අය ගැන. අපි කතා කරනවා යම් යම් සාධාරණ හේතුන් නිසා දුගීභාවයෙන් පෙළෙන අය ගැන. ඒ කියන විශේෂ කොටස් ඉලක්ක කරගෙන පමණයි ආර්ථිකයක් Tamanගේ මේ සුබ සාධන ක්‍රියාමාර්ග වැඩසටහන් දියත් කළ යුතු වෙන්නේ. මේ විදිහට රටේ පොදු ජනතාවට පොදුවේ දේශපාලනික අමිතාර්ථ මූලික කරගෙන මේ වගේ නිකන් ජීවත් වෙන නැත්නම් නිකන් හැමදේම ලබා දෙන ආර්ථිකයක් තුළ අපිට කවදාවත් ගොඩේමක් නැහැ කියන එක අපි තේරුම් ගන්නට ඕන. ඒ නිසා මේ කාරණා අපි කතා කළේ අපි මේක විවෘතව කතා කරන සාකච්ඡාවක් අපිට බොහෝ කාරණා ඔබත් එක්ක බෙදා හදා ගන්න මතක් වෙනවා. ගොඩාක් දේවල් කතා කරන්න තියෙනවා. අපි බලාපොරොත්තු වෙනවා ඊළඟ වැඩසටහන් වලදීත් මේ දේවල් කතා කරන්න. මේ රුපියල් 5000 කියන්නේ නොමිලේ ලබා දෙන දෙයක්. ඒ නිසා තමයි මේ අවශේෂ කාරණා කතා කරන්නේ. ඉතින් අර කලින් කිව්වා වගේ අපේ රටේ ආර්ථිකය ශක්තිමත් කරන්න නම් දේශපාලනයෙන් වියුක්ත වෙච්ච රටේ ආර්ථිකය පිළිබඳව මනා දැක්මක් දිගු කාලින දැක්මක් අවම වශයෙන් වසර 10ක දැක්මක් සහිත ජාතික ප්‍රතිපත්තියක් ලෙස ක්‍රියාත්මක වන රාජ්‍ය මූල ප්‍රතිපත්තියක අවශ්‍යතාවය අපේ රටට පැහැදිලිවම දැනෙනවා. ඒ නිසා ඔය ප්‍රතිපත්ති සම්පාදකයෝ මොනාකාරයේ ප්‍රතිපත්ති සම්පාදනය කළත් අන්නේ අපි යෝජනා කරන සාධනීය තැනට එන්න බැරි නම් අපේ ආර්ථිකය තවදුරටත් වලපල්ලට යනවා මිසක් අපේ අනාගත පරම්පරාව ට්‍රිලියන ගණනක ණයකාරීන් බවට පත් වෙනවා මිසක් ඉන් මෙහා අපිට ගොඩේමක් නැහැ කියන එක අපි පැහැදිලිව මතක් කරගන්න ඕනේ. ඒ නිසා අපි දන්නවා මේ වැඩසටහනත් එක්ක එකතු වෙන්නේ ආර්ථික විද්‍යාව විශේෂයෙන් හදාරන වාණි විෂය ධාරාව හදාරන මේ තරුණ ප්‍රජාව. ඒ නිසා අපි ඔබට යෝජනා කරනවා ඔබ තරුණයෙක් විදියට මේ සුබ සාධන මානසිකත්වයෙන් ඉවත් වෙන්න ඕන. කවදාවත් නිකන් දෙන දෙයක් ගන්න එපා කියන පැහැදිලිවම නිකන් දෙන දෙයක් ගන්න එක ලැජ්ජාවක් බවට පත් වෙන්න ඕන. එහෙම වුණොත් තමයි ඔබ හැදුනොත් මම හැදුනොත් මේ තරුණ ප්‍රජාව මේ කියන සංකල්පයේ නිවැරදිව තේරුම් ගත්තොත් අන්න අපිට පුළුවන් එතනින් එහාට මේ ආර්ථිකයේ ශක්තිමත්ව ඉදිරියට කරගෙන යන්න. රට හදන්න කියලා පැහැදිලිවම. ඒ නිසා අපි ඔබට යෝජනා කරනවා මේ සුබ සාධන මානසිකත්වයෙන් අපි මිදිය යුතුයි. රජයක වගකීම රටේ ජනතාවට නිකන් හැමදේම දෙන එක නෙමෙයි. රටේ ජනතාවට ඉපයීම් අවස්ථා හදලා දෙන එක. ඉපයීම් අවස්ථා, උපය ගන්න අවස්ථාවන් සකස් කරලා දෙන්න ඕන. සල්ලි නිකන් දෙන එක නෙමෙයි, සල්ලි උපය ගන්න අවස්ථාවන්. පැහැදිලිවම. සල්ලි උපය ගන්න අවස්ථාවන් නිර්මාණය කරලා දෙන එක. ඒතකොට අපේ රටේ මිලියන 20ක විතර ජනතාවක් ඉන්නේ. පවුල් එකක 80 ලක්ෂයක් විතර තියෙන්නේ. එතකොට අපි හිතමු එක පුද්ගලයෙකුගෙන් පුද්ගලයෝ 4 දෙනෙක් යැපෙනවා කියලා. එතකොට ඉපයීම් අවස්ථා ලක්ෂ 50ක්. දේශීය සහ විදේශීය වශයෙන් සෑම ශේෂ්ත්‍රයක්ම ආවරණය වෙන පරිදි. ඕකනේ රජයේ ඉලක්කය වෙන්නේ. නමුත් ඒක සිද්ධ වෙනවා අපි දකින්නේ නැහැ. හරි. ඒ නිසා ওই වගේ අමතර කාරණාවට වැදගත් වෙයි. මම නැවතත් අපේ මිත්‍රයා නදිකසට අවස්ථාව ලබා දෙනවා මේ රුපියල් 5000 දීමනාවේ අනිකුත් ප්‍රතිවිපාක විශේෂයෙන් ක්‍රේ ශක්තියට සහ ඉල්ලුමට ඇතිවෙච්ච බලපෑම ඒ වගේම අපි තවත් මතක් කරන්න ඕන රජය මේ රුපියල් 5000 දීමනාව ලබා දුන්නේ
රජයේ භාණ්ඩාගාරයේ සල්ලි තිබිලා නම් නෙවෙයි. ඒක ඉතා වැදගත් කාරණාවක්. රජයේ භාණ්ඩාගාරයේ සල්ලි තිබිලා නෙවෙයි. රජයේ භාණ්ඩාගාරයේ හිස් වෙලා තියෙන්නේ මේ වෙනකොට. ඒක අපි දන්න ප්‍රසිද්ධ රහසක්. ඉතින් රජය මේ රුපියල් 5000 දීමනාව ලබා දුන්නේ ඇත්තටම අලුතෙන් මුදල් අච්චු ගහලා ඔය රුපියල් 5000 දීමනාව වෙනකොට අලුත්ම කොළනේ හම්බුනේ. පැහැදිලිව. ඔබ හරි ආසාවෙන් මේ රුපියල් 5000 ලබා ගන්න මේ අලුත් කොලයක් කියලා. හැබැයි ඒක කොහෙන්ද ආවේ කියලා ඔබ දන්නේ නැහැ. එතකොට මහ බැංකුව හරහා ඒ දේශීය වශයෙන් ණය ලබා ගැනීමක් තුලින් තමයි රජය මේ රුපියල් 5000 දීමනාව මහ ජනතාවට ලබා දුන්නේ. එතකොට කෙටි කාලීන මේ නිෂ්පාදනයේ පහළ යාමත් විශේෂයෙන් මහ ජනතාවගේ ආදායම් මාර්ග අකර්මණ්‍ය වීම නිසා ඔවුන්ට ලැබෙන ආදායම් අහිමි වීම කියන අවස්ථාව තුළ මේ මුදල් ලැබීම නිසා තමයි මෙය උද්දමනයට බලපෑමක් ඇති නොකරන්නේ. මොකද මිනිස්සුන්ට මේ වෙලාවේ ආදායම් ලැබෙමින් පවතින කාල සීමාවක මේ රුපියල් 5000 දුන්නා නම් අනිවාර්යයෙන්ම රටේ උද්දමනයක් ඇති වෙනවා. මිල මට්ටම හිර යනවා. පැහැදිලිවම. දැන් රටේ ජනතාවට ඔබේ දෙමාපියෝ වෙන්න පුළුවන් අපිට වෙන්න පුළුවන් ඒ ආදායම් මාර්ග අවහිර වෙලා තිබෙන අවස්ථාවක ආදායම් අහිමි වෙලා තිබෙන අවස්ථාවක තමයි මේ මුදල ලැබෙන්නේ. ඒ නිසා මේ රුපියල් 5000 දීමනාව ලැබීම තුලින් රටේ ජනතාවගේ ආදායම ඉහළ යාමක් සිද්ධ වෙන්නේ නැහැ. අපිට ඒක දකින්න ලැබෙන්නේ නැහැ කෙටි කාලෙක. අඩු වෙලා තිබුණු ආදායම නැවත මේ යථා තත්ත්වයට පත් කරගෙන කියන්නේ ක්‍රය ශක්තිය පොඩ්ඩක් ආරක්ෂා කරගන්න. පැහැදිලිව. වර්ධනය කිරීමක් නෙවෙයි. වර්ධනය කිරීමක් නෙමෙයි. මේ මාසය ඇතුළත තමන්ගේ රුපියල් 5000ක් උපයගෙන ජීවත් වෙච්ච පවුල් ඒකකයක් හිටියා නම් එයාට අහිමි වෙච්ච ආදායම පූර්ණ කිරීමක් විතරයි එතන. පැහැදිලිව. නමුත් අර මං කිව්වේ අර සිංහල අවුරුදු සමයේදී 5000ක් දෙනකොට එතකොට එකපාරටම අර මිනිස්සු ඒ වෙලාවේ ලොක්ඩවුන් වෙලා හිටියේ නෑනේ. මිනිස්සු සාමාන්‍ය දෛනිකව ආදායම් උපයමින් හිටියේ. අන්න ඒ අවස්ථාවේදී සිදුණු කාරණාව තමයි මිනිස්සුන්ගේ අතට අතිරේකව දැන් ඔය මං කිව්වේ 70 ලක්ෂය මේ ගුණ කරන්න 5000යි. ඒ වගේ අතිවිශාල මුදල් සම්භාරයක් ආර්ථිකයට එකතු වෙනවා. එතකොට මිනිස්සු මේ ලැබිච්ච අතිරේක ක්‍රය ශක්තිය පාවිච්චි කරේ මොකටද? ඒ වෙලාවේ මේක ටික අරගෙන යනවා වෙළඳ පොළට අලුත් අවුරුද්දට බඩු ගෙන්න. කෙටි කාලිනව ෂණිකව. කෙටි කාලීනව ෂණිකව. අන්න ඒකත් එක්ක ඒ කාල පරිච්ඡේදය තුල වළක්වාගත නොහැකි කෙටි කාලීන වශයෙන් ලොකු මිල උද්දමනයක් නිර්මාණය වෙන්න පටන් ගත්ත ආර්ථිකය තුල එම කාල පරිච්ඡේදය තුල. ඒක තමයි අර එකවරම අර මුදල් සැපීමේ වැඩිවීම සමග ආර්ථිකය තුල ඇති කරපු අහිතකර බලපෑමක්. එතකොට මේකේ දැන් අපිට මේ අන්න එතන අර ආර්ථික විද්‍යාවේ අපි කතා කර සමාහාර ඉල්ලුම කියන තැනට එතන ගලපන්න පුළුවන්. එකවරම අර ආර්ථිකයේ පවුල් ලක්ෂ 70කට විතර අර රුපියල් 5000ක දීමනාව දෙනකොට අර අපි සමාහාර ඉල්ලුමේ අපි කතා කරපුව C එහෙම නැත්නම් පරිභෝජන ඉල්ලුම කියලා දෙනන කුටුම්බවල පවුල් එක කියනවල ඒ පරිභෝජන ඉල්ලුම වේගෙන් ඉහළ ගියා. අතට ආදායමක් නැතුව හිටපු අර මිනිස්සු එහෙම නැත්නම් අතිරේක ආදායමක් ලැබුණු මිනිස්සු මේක අරගෙන ගියා මේ ඇඳුම් කඩේට ගියා අලුතෙන් ඇඳුමක් ගන්න. මේක අරගෙන ගියා මේ වෙළඳ සැලට මේ මස් ටිකක් මාළු ටිකක් ගන්න, බිත්තරයක් ගන්න, පොල් ගෙඩියක් ගන්න. මේ වෙනදා තිබුණට වඩා අලුත් භාණ්ඩ ප්‍රමාණයක් ගන්න වෙළඳ පොළට ගියා. ඒක ප්‍රතිඵලය විදියට වෙන්නේ ආර්ථිකයේ භාණ්ඩ වලට තියෙන සමස්ත ඉල්ලුමේ වැඩිවීමක් ඇති වෙලා. එහෙනම් අපි කතා කරනනේ ආර්ථික විද්‍යාව ඉල්ලුමින් ඇදුණු උද්දමනය කියන සමස්ත ඉල්ලුමේ වැඩිවීමක් තුලින් මිල මට්ටම ටිකක් ඒ කෙටි කාලින වශයෙන් ඉහළට ඇදගෙන යාමක් ඒ කාල පරිච්ඡේදය තුල හඳුනා ගන්න ලැබුණා. අපි දැක්කා සමහරලාට පොල් ගෙඩිය මිල පාලනය කරගන්න බැරුව ගියා විවිධ නේද ගැසට් ගැහුවා පොල් ගෙඩියට ටේප් ගැහුවා විවිධ නේද විවිධ කාරණාව අපි ජීවිතේ අත්විඳලා මිනුම් කරන හඳුනන පොල් ගෙඩිය මනින්න නේද ඒ වගේ විවිධ දැන් ආණ්ඩුවකට මං හිතන්නේ හිතා ගන්න බැරි මොනවද කරන්න කියලා හිතා ගන්න බැරි තැන් වලට එන්න සිද්ධ වුණා. මම දකින්නේ මම මේක ප්‍රතිපත්තියකදී යෝජනා කරනවා. හරිද? ඒ වගේ අවස්ථාවල ආණ්ඩුවක් මෝඩ ක්‍රියාකාරකම් කරන්නේ නැතුව පැත්තකට වෙලා මේ වෙළඳපොළ ක්‍රියාවලිය දිහා බලාගෙන ඉන්න ඕනේ. මොකද මේ වෙළඳපොළේ හැසිරෙන මිනිස්සු ටික කෙටි කාලීන වශයෙන් ගන්න තීන්දුව ටිකක් මත තමයි ඒ කෙටි කාලීන ක්‍රියාවලිය තීරණය වෙන්නේ. හරිද? ඕක මේ අවුරුදු කාලේ බැහැලා ගියාට පස්සේ අර සමම්පෙන ටික නැති වෙලා ගියා වගේ ඕක සමනය වෙනවා. සමනය වෙනවා ඊටාම කෙටි කාලීනව. ඒ කෙටි කාලයේ දිහා එන විවේචන උහුල ගන්න බැරි වෙනකොට තමයි ආණ්ඩුව විසින් තමන්ගේ රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය අකාර්යක්ෂම විදියට හසුරවන්න පටන් ගන්න. ඒක පැහැදිලිවම රටක ඉන්න පාලකයෝ තේරුම් ගන්නට ඕනේ මේ හදිස්සි වෙලා රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරන්න යන්න බෑ. රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තීන් වලට දිගු කාලීන දැක්මක් තියෙන්න ඕනේ. ඒ දිගු කාලීන දැක්ම ඇතුලේ පමණමයි රජයකට පුළුවන් වෙන්නේ තමන්ගේ ආර්ථිකය නිසිලෙස කළමනාකරණය කරගන්න. එහෙම නැති වුණොත් එහෙම බොහොම අහිතකර ප්‍රතිපාකයන් වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා ආර්ථිකයකට. ඔව් අපි ඒක අපි උපහාසයට ලක් කිරීමක් කරන්න පුළුවන්. පැහැදිලිවම සාධාරණ උපහාසයට ලක් කරන්න පුළුවන්. අපි ඒකේ දකින්නේ රජයට මේ ආර්ථිකයේ සම්බන්ධයෙන් තිබෙන නොදැනුවත්කම. ඒ රජයේ ප්‍රතිපත්ති සම්පාදකින්ට අපි දන්නේ නැහැ කුමන අරමුණු අරබයා මේ තීන්දුව తీරන
ගන්නවාද කියන එක ඕක හොඳම තැනකට එන්නද මේ ගෑන්ස් මම. අපි ආර්ථික විද්‍යාව අත්පොත් තියෙනකොට මේ සමහරම ඉගෙන ගන්න දරුවෝ ඇති. හරිද? අපි ඇයි ආර්ථික විද්‍යාව ඉගෙන ගන්න කියලා මේ හැදෑරීමේ වැදගත්කම කියලා කතා කරනවා. රාජ්‍ය පාලකයෙකු ලෙස වැදගත් වෙනවා කියලා අපි දෙන පොයින්ට් එකක් දෙනවා රාජ්‍ය පාලකයෙකු ලෙස තීන්දුව తీරන ගන්න. එතකොට අපි නිකන් සරල උදාහරණයක් ගමු ඉන්දියාවේ අග්‍රාමාත්‍යවර නරේන්ද්‍ර මෝදි ඇවිල්ලා එයා ආර්ථික විද්‍යාව පිළිබඳව මේ PhD කාරී. ඔව්. හරි? වා මේ ආචාර්ය උපාධියක් තියෙන කෙනෙක්. හරි? එතකොට රටේ පාලනීය පැත්ත හොබවන කෙනාට හරිද මොනම දෙයකටත් වඩා වැදගත් මොනම දෙයකටත් වඩා තා වැදගත් වෙනවා ආර්ථික විද්‍යාත්මක විඥාණය. හරිද? ආර්ථික විද්‍යාත්මක විඥාණය. මොකද එයාට උපදෙස් දෙන්න ගොඩාක් වටේට කට්ටිය ඉඳී එක එක ක්ෂේත්‍රවල. නමුත් එයාටත් යම් ආකාරයක විඥානයක් තියෙනවනේ මේ ආර්ථික විද්‍යාව පැත්ත එයාටත් හිතලා තීන්දුව ගන්න පුළුවන් නම් අන්න එතන තමයි වඩාත්ම කාර්යක්ෂම නිවැරදි තීරණ නිර්මාණය වෙන්නේ. ඒ නිසා පාලකයෙකුට ආර්ථික විද්‍යාත්මක විඥානය නැති වුණොත් එහෙම ඒ රටේ ගනු ලබන ආර්ථික තීරණයන් එක එක්කෙනා කියන දේවල් කරන්නේ අරයා හරි කියලා කියපුවාම ඒක කරන්න ඕන. මෙයා හරි කියලා කියපුවාම ඒක කරන්න ඕන. තමන් හරි කියලා හරියටම කරන්න න්‍යායාත්මකව හිතන්න හැකියාවක් පාලකයට නැති වුණොත් එහෙම හරිද? මේ න්‍යායයන් ගොඩනැගිලා දෙන්නේ නිකන් නෙමෙයිනේ. මේ න්‍යායයන් මේ ප්‍රායෝගික ලෝකේ මේ පැල කරන්න පුළුවන් න්‍යායයන් මේවා ආර්ථික විද්‍යාවේ. හරිද? සමහර වෙලාවට ළමයි අපෙන් අහනවා සර් මේවා ඉගෙනගෙන අපි මොනවද කරන්නද කියලා. ඇයි මේ න්‍යායයන් වල ප්‍රායෝගික බව දන්නේ නැහැ. සමහර වෙලාවට ඒවා දැනෙන්න මේ ලෝකේ මිනිස්සු ඉගෙනගෙන නැහැ. හරි? මේ ලෝකේ ආර්ථික විද්‍යාව හරියට ප්‍රායෝගිකව ඉගෙන ගත්තොත් මේක මාර රසවත් විෂයක් නේ ආර්ථික විද්‍යාව කියන්නේ. හරිද? රසවත් උගන්වන්න පුළුවන් විෂයක් නේ මේ ආර්ථික විද්‍යාව කියන්නේ. ඉතින් ඒ ඇතුලේ අපිට මේ ප්‍රායෝගිකව මම අර මුල් කාරණාවට එනවා. අපි රටේ පාලකයෙක් නිර්මාණය කරගන්නකොට හැමතිස්සෙම ඒ පුද්ගලයාට ආර්ථික දැනුම තියෙනවද කියන කාරණා බලන්න ඕනේ. එයා යෝජනා කර ප්‍රතිපත්ති තීන්දුව తీරණයන් කොයිතරම් දුරට මේ ආර්ථික ඉදිරි ගමන් මාර්ගය සඳහා දේශපාලනික පැත්තෙන් නෙමෙයි ආර්ථිකමය පැත්තෙන් කොච්චර වැදගත් වේද කියලා රටේ මහ ජනතාව නිතරම හිතන්න ඕනේ. පැහැදිලිවම. දැන් රජයකට තිබෙන මූලික වගකීම මොකක්ද කියන එක පිළිබඳව නිර්වචනයක් අපේ රටේ ජනතාවට නැහැ නෑ. මට මතක නෑ කවුද කියන එක පිළිබඳව අපේ රටේ ජනතාවට ඡන්ද බලය ලබා දෙනකොට එවකට හිටපු ඒ සුදු ආණ්ඩුවේ ඒ අදාළ ප්‍රධානියා ආණ්ඩුකාරවරයා විරුද්ධ වෙනවා. ඒ විරුද්ධ වීමට එක හේතුවක් විදිහට කියනවා අපේ රටේ ජනතාවට මේ ඡන්දේ භාවිතා කිරීම සම්බන්ධයෙන් අවබෝධයක් නැහැ කියන එක. මීට වසර 100කට විතර කලින් ඒක කියන්නේ. අදටත් ඒ ආකාරයටම වළංගුයි. ඒ ආකාරයට වළංගුයි. එතකොට රටක රජයට මම විශ්වාස කරන විදිහට රටක රජයට තිබෙන ප්‍රධාන වගකීම තමයි රටේ ජනතාව ආර්ථිකමය වශයෙන් ස්වාධීන කිරීම, සුරක්ෂිත කිරීම. කියන්නේ ආර්ථිකමය වශයෙන් ස්වාධීන පුද්ගලෙක් Tamanට තනියම උපයලා තමන්ගේ අවශ්‍යතාවයන් ඉටු කරගෙන තමන්ට හොඳ දිවිපෙවතක් ගත කරන්න අවශ්‍ය අවස්ථාව පසුබිම් පරිසරය නිර්මාණය කර දීම තමයි රජයකට තිබෙන මූලික වගකීම. එහෙම නැත්නම් නිකන් කන්න දෙන එක නෙවෙයි. ආර්ථික කොන්දක් තියෙන මිනිස්සෙක් හදන්න. පැහැදිලිව. මම යෝජනා කරනවා අපේ රටේ ආර්ථිකමය වශයෙන් ස්වාධීන මිනිස්සු නැහැ. ඔබ එතකොට හිතයි අපේ රටේ ආර්ථිකමය වශයෙන් ස්වාධීන මිනිස්සු නැහැ කියලා කිව්වහම මේ කියන්නේ දුප්පත් මිනිස්සු ගැන කියලා. නෑ. අපේ රටේ ධනවත් පුද්ගලයාත් ආර්ථිකමය වශයෙන් ස්වාධීන නැහැ. ඇයි? ඔහුගේ ව්‍යාපාර කටයුතු ඔහුගේ ආයෝජන මාර්ග සියල්ල රඳා පැවතිලා තිබෙන්නේ රටේ දේශපාලනයත් එක්ක. මේක හරියට අර තොරණක තිබෙන පිටුපස මේ වයරින් කිරීම වගේ. ඒ තරම් ගැට ගැහිලා තියෙන්නේ. ඒතර ඒ පුද්ගලයාගේ ආර්ථික ස්වාධීනත්වයක් තිබෙනවා නම් එයා කාටවත් ගැති වෙන්න ඕනේ නැහැ. රටේ දේශපාලනයට ගැති වෙන්න ඕනේ නැහැ. හැබැයි අපි දකිනවා රටේ ධනවත්ම ව්‍යාපාරිකින් පවා දේශපාලන ගැත්තම්. මොකද අපි එහෙම කියන්නේ? ඒකට සාධාරණ හේතුන් තිබෙනවා. සමහර ව්‍යාපාරිකයෝ ඉන්නවා නදිකස ජනාධිපතිවරණයක් තිබෙනකොට විපක්ෂයේ ඉල්ලන පුද්ගලයාටත් බිලියන ගාණක් මුදල් දෙනවා. ආණ්ඩු පක්ෂයේ ඉල්ලන පුද්ගලයාටත් බිලියන ගාණක් මුදල් දෙනවා. ඇයි මේ? එයා ආර්ථිකමය වශයෙන් ස්වාධීන නැහැ. එයාගේ ව්‍යාපාරවල රඳා පැවැත්ම රඳා පවතින්නේ ඒ කියන දේශපාලන තන්ත්‍රයේ මත. ඒකට රටේ ව්‍යාපාර දේශපාලනත් එක්ක ගැට ගැහිලා මිනිස්සුන්ගේ ආදායම් මාර්ග දේශපාලනත් එක්ක ගැට ගැහිලා ඒතර මිනිස්සු ආර්ථිකමය වශයෙන් ස්වාධීන වෙන්නේ නැතුව ව්‍යාපාරිකයෝ ආර්ථිකමය වශයෙන් ස්වාධීන වෙන්නේ නැතුව ගැත්තම් බවට පත් වුනහම මේ වගේ ඉරණම් වලට අපිට පැහැදිලිවම මොන දෙන්න රටක් විදියට පැහැදිලිවම ඉදිරියට යන්න බෑ. ඒ වගේම තමයි මම තව කාරණාවක් ඔබට මතක් කරනවා අපි කලින් කතා කළා මේ සමාහාර ඉල්ලුමට මේ රුපියල් 5000 කතාව බලපාපු ආකාරය. රුපියල් 5000 දීමනාව අවස්ථා දෙකකදී ලැබෙනවානේ. ඔබට පැහැදිලිව ඒක වෙන් කරලා පෙන්නුවොත් පළවෙනි වර රුපියල් 5000 දීමනාවෙන්
රජය කළේ සමාහාර ඉල්ලුම ආරක්ෂා කර ගැනීම. ආරක්ෂා කිරීම. ඒක පහළ වැටීම වළක්වාලීමක්. එහෙම නැත්නම් වර්ධනය කිරීමක් නෙමෙයි. නෙවෙයි. හැබැයි දෙවන වතාවේ රුපියල් 5000 අත්නෝමතික ලෙස ලබා දීම තුළ සිද්ධ වුණේ සැලසුමකින් තොරව ක්ෂණිකව ආර්ථිකය තුළ සමාහාර ඉල්ලුම ඉහළ යාමට සැලැස්සුව නැත්නම් ඉහළ යන පරිදි ඒ රුපියල් 5000 දීමනාව ලබා දුන්නා. ඒක ඇත්තටම ආර්ථික විද්‍යාත්මකව අපි අනුමත කරන්නේ නැහැ කියන එක මේ වෙලාවේ ඔබට මතක් කරන්නට ඕන. හරි. එහෙනම් අපි අද කතා කළා බොහොමයක් කාරණා මේ රුපියල් 5000 දීමනාව සම්බන්ධීනුත්. ඉතින් අපි නැවත සාරාංශගත කිරීමක් කළොත් අධිකස අපිට තව චූටි දෙයක් ඔකට එකතු කරගන්න පුළුවන් වුණොත් ආර්ථිකයේ ඒ සමස්ත මුදල් ප්‍රමාණය වැඩිවීම පැහැදිලිව ආර්ථිකය අපි එක විචල්යක් අමතක වෙලා ගියා වගේ කියලා මට හිතෙනවා. පොලි අනුපාත කෙරෙහි ඇති කරපු බලපෑම පිළිබඳ චුට්ටක් මතක් කරගෙන ගියොත් මම හිතනවා මම ඔබට අවස්ථාව දෙනවා ඒ සම්බන්ධයෙන්. ඔතන අපි සාමාන්‍ය න්‍යායාත්මකව ගත්තොත් ආර්ථිකය තුල ඒ කියන්නේ මූල්‍ය වෙළඳපොලේ මේ මුදල් සැපයුම ප්‍රමාණය වැඩි වෙනකොට මුදල් සැපයීමේ ඉහළ යාමක් වෙනකොට අපි කියනවා ආර්ථිකයේ ද්‍රවශීලතාවය වැඩි වෙනවා කියලා. මූල්‍ය වෙළඳපොලේ ද්‍රවශීලතාවය වැඩි වෙනවා. එහෙනම් ආර්ථිකයට මුදල් ගලා එන ප්‍රමාණය වැඩි වෙනකොට සිදුවන කාරණාව තමයි පොලි අනුපාතිකයන් විශාල ලෙස පහළ යාම. ඒතර පොලි අනුපාතිකයන් පහළ යාම අනිත් පැත්තෙන් ආර්ථික විද්‍යානුකූලව අර සමස්ත ඉල්ලුමේ තියෙන දෙවෙනි විචල්‍යයට බලපානවා ආයෝජන මට්ටම ඉහළ යනවා. එහෙනම් පොලි අනුපාතික පහළ යාම ඔස්සේ ආර්ථිකයේ ආයෝජන ඉල්ලුම වැඩි වෙලා නැවත වතාවක් සමාහාර ඉල්ලුම ධෛර්යමත් කරන්න ඕනි ආර්ථිකය තුල. ඒ කියන්නේ භාණ්ඩා සේවා සඳහා වන ආයෝජන ඉල්ලුම වැඩිවීමෙන් ආර්ථිකයේ ඉල්ලුම නැවත වතාවක් වැඩි වෙන්න ඕන. ඒක තුල නැවත වතාවක් උද්දමනයේ සක්‍රිය වීමක් භාණ්ඩා සේවාවන්ගේ මිල ඉහළ යාමක් සිදු වෙන්නට පුළුවන් ආර්ථිකය තුල. නමුත් මේ කාල පරිච්ඡේදය තුල හරිද මම හිතන්නේ ඔබ ඒක මතු කරන්න උත්සාහ කරේ. මම ඔබට අවස්ථාව දෙයි ඒක මතු කරන්න. දැන් අපේ නදිකස කිව්වා වගේ අර අනිකුත් සාධක සාමාන්‍ය පරිදි ක්‍රියාත්මක වෙන අවස්ථාවකදී පොළොව අනුපාතිකයේ පහළ ගියොත් අනිවාර්යයෙන්ම ආයෝජන වගේම පරිභෝජනයත් යම් ප්‍රමාණයකට ධෛර්යමත් වීමක් වෙනවා. ඒ නිසා සමාහාර ඉල්ලුම ඉහළ ගිහිල්ලා ආර්ථිකය තුළ භාණ්ඩ හා සේවා මිල ගණන් ඉහළ යන්න පුළුවන්. නමුත් මෙතනදී මුදල් සැපයීම වැඩි වෙනකොට පොළොව අනුපාතිකයේ පහළ ගියාට ආයෝජන සඳහා සුදුසු බාහිර පරිසරයක් පසුබිමක් නිර්මාණය වෙලා නැහැ. මොකද සම්පූර්ණයෙන්ම ආර්ථිකය අවිනිශ්චිතයිනේ. වර්තමානයේදී මේ මොහොත වෙනකොටත් ඔබ මේ නරඹන අවස්ථාව වෙනකොටත් ඒ එසේමයි. ඒ නිසා පොළොව අනුපාතිකයේ කියන විචල්ලේ පහළ ගියාට අනිකුත් සාධක ආයෝජන සඳහා සුදුසු ආකාරයට නිර්මාණය වෙලා නැති නිසා අපිට කෙටි කාලිනව ඒ ආයෝජන වල වර්ධනය ඕනනම් අපිට සම්බන්ධ කරන්න පුළුවන්. අපි අර කලින් දවසේ කරපු සාකච්ඡාවත් එක්ක දැන් අර කල්බදු පහසුකම් වෙනදපොලේ ඒ කියන්නේ මේ ඩීසිං වෙනදපොලේ. එතකොට පොලි අනුපාතිකයන් පහළ ගියාට මිනිස්සු විශාල වශයෙන් මේ ණය ගැනීමට පෙළඹෙන්නේ නැතුව යනවා. හේතුව සමහර ලාවට අනිකුත් අර මේ වත්කම් වල මිල ගණන් විශාල ලෙස ඉහළ ගිහිල්ලා. ඔව්. එතකොට රුපියල් අපි හිතමු ලක්ෂ 20ට තිබිච්ච වාහනේ රුපියල් ලක්ෂ 40 වෙලා. එතකොට මිනිස්සුන්ට පොලි අනුපාතය අඩු වෙලා තිබුණාට අතනින් වැඩි මුදලක් ගෙවන්න වෙනවා. වැඩි ලක්ෂ 10ක මේ ලීසින් එකක් දාන්න බලාපොරොත්තු වෙන හිටපු මිනිස්සු ලක්ෂ 30ක ලීසින් එකක් දාන්න වෙනවා. එතකොට මිනිස්සු ආර්ථිකය තුළ මේ අතරමං වෙනවා. Tamanට එවෙනේ දැන් ලක්ෂ 10ක ණයක් ගන්න බලාපොරොත්තු වෙච්චෙන් හිටපු මිනිස්සයාට සිද්ධ වෙනවා නම් ලක්ෂ 30ක ණයක් ගන්න. යාට ගන්න බෑනේ. ඒ නිසා පොලි අනුපාත පහළ යාම ඔස්සේ ආර්ථිකය තුල කරන්න පුළුවන් උත්තේජනය මේ මුදල් සැපයීම වැඩි කරලා පොලි අනුපාතික අඩු කරලා ආයෝජන ඉල්ලුම වැඩි කිරීමෙන් ඇති කරන්න පුළුවන් ආර්ථිකයට දෙන්න පුළුවන් පොඩි අර ඉන්ජෙක්ෂන් එක තල්ලුව ඒක හරහා දෙන්න බෑ. අර තිබිච්ච මූර්තවත්කම් වල මිල ගණන් ඉහළ යාම නිසා එතනදිත් අර ආයෝජනය වැඩි කරන්න පුළුවන් කියන කාරණාව සමග අපේ ආර්ථිකය ගැලපිලා යන්නේ නැහැ. ගැලපිලා යන්නේ නැහැ. හරි. ඒ නිසා මෙන්න මේ වගේ බොහෝ කාරණා අපි තවත් කාරණා ඇත්තටම වත් සමග සාකච්ඡා කරන්න කතා කරන්න කැමති. නමුත් අපිට වෙන් වෙච්ච සීමිත කාල සීමාවක් තියෙනවා. ඉතාමත් ඉක්මනින් මේ කාලය හැම දවසකදම ගෙවිලා යනවා. පෙර අවස්ථාවේ වගේදීම. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා තව අවශේෂ කාරණා වත් සමග ඉදිරියේදී සාකච්ඡා කරන්න සෑම ශේෂ්ත්‍රයක්ම ආවරණය වෙන පරිදි අපි අද සාරාංශගත කරගත්තොත් මේ රුපියල් 5000 දීමනාව සම්බන්ධයෙන් අවස්ථා දෙකක් අපි කතා කළා. මුල් අවස්ථාවේ රුපියල් 5000 දීමනාව ලබා දීම. ඒ පළවෙනි අවස්ථාවේ රුපියල් 5000 දීමනාව ලබා දීම අවධානය යොමු කළොත් එතනදී ඇත්තටම කලේ ආර්ථික පසුබැසීමක් ඇති වීම යම් ආකාරයකට වළක්වා ගැනීම, ආර්ථිකයේ ඉල්ලුම යම් ස්ථාවර මට්ටමක පවත්වා ගැනීම, ඒ වගේම මිනිස්සුන්ගේ අර ජීවිතය සුරක්ෂිත කරගන්න යම් සංග්‍රාමයක් ලබා දීම. පැහැදිලිවම ක්‍රය ශක්තිය යම් මට්ටමක ස්ථාවර පවත්වා ගැනීම ආදී ඒ කෙටි කාලින මූලික අභිලාෂයන් පදනම් කරගෙන තමයි රුපියල් 5000 දීමනාව ලබා දුන්නේ. දෙවෙනි වතාවේ රුපියල් 5000 දීමනාව ලබා දීම නම් ඇත්තටම සැලසුම් සහගත නැහැ. ඒ නිසා ඇත්තටම වෙච්ච එකම දේ තමයි රටේ පොදු මිල මට්ටම නැත්නම් භාණ්ඩ හා සේවා මිල ගණන් ඒ අලුත් අවුරුදු සමය තුළ ඉතාමත් ඉහළ මට්ටමකට පත් වුණා යම් යම් භාණ්ඩ හා සේවා සම්බන්ධයෙන්. තව එක කාරණාවක් මතක් කරන්නට ඕන. දැන් මේ පළවෙනි වතාවේ සහ දෙවෙනි වතාවේ අපේ නදිකස සඳහන් කළා වගේ රුපියල් 5000 වැඩි කිරීම 70 ලක්ෂයේ දෙගුණයක්. රටට
මහ බැංකුව හරහා මුදල් මුදා හැරලා තියෙනවා. දැන් මේ මුදල් ටික මහ ජනතාව අතර සංසරණය වෙනවා. යම් දවසකදී ඊට පස්සේ සිංහල අවුරුද්දට එක්ක 3 වතාවයි. පැහැදිලිව. ඔව් 3 වතාවක්. ඒතර 15000 ගුණ කිරීම ලක්ෂ 70යි කියලා කියාගන්න වෙනවා අපිට. අනිවාර්යයෙන්ම. ඒක ගණනය කරන්නත් බෑ එකපාරට. ඒ නිසා ඔබ පස්සේ ගණනය කරලා බලන්න කොයිතරම් අතිවිශාල ධනස්කන්ධයක්ද කියලා. එතකොට මේ වර්ග කිලෝමීටර් 65610 ඇතුලේ අලුතෙන් ඒ කියන ගුණයේ ප්‍රමාණයක් මුදල් මහ ජනතාවගේ අතර එකතු වෙලා තිබෙනවා. එතකොට යම් දවසකදී මේ ආර්ථිකය සාමාන්‍ය තත්ත්වයට පත් වෙනකොට නැවත මිනිසුන්ගේ අතට ආදායම් ලැබෙනකොට අර දුන්නු සල්ලි ටිකක් තාම අතේ තියෙනවා කියන එක අමතක නොකළ යුතුයි. ඒ නිසා ඒ අනාගතයේදී ඇති වෙන්න පුළුවන් තත්ත්වයන් පිළිබඳවත් ඔය ආර්ථිකය පිළිබඳව වග කියන ඇත්තන් අනිවාර්යයෙන්ම කල්පනා කළ යුතුයි, සැලසුම් සකස් කළ යුතුයි. ඒවා කොයිතරම් දුරට සිද්ධ වෙයිද කියන එක අපි දන්නේ නැහැ. නමුත් අපි ඒවත් ඒ පිළිබඳවත් අවධානයෙන් සිටිය යුතුයි කියන එක මතක් කරනවා. රටේ මහ ජනතාව විදියට පැහැදිලිවම අපි ඔබට යෝජනා කරන්නේ නැවත නැවතත් ඔබ බුද්ධිමත් වෙන්න ඕන. ඔබ තර්කානුකූල වෙන්න ඕන. ඔබ විචාරශීලී වෙන්න ඕන. අපි දකිනවා විශ්වවිද්‍යාල ශිෂ්‍ය ශිෂ්‍යාවන් පවා ඒ ඉගෙනගත්තු දේවල් සියල්ල බැහැර කරලා මේ දේශපාලන පිළිබඳව විචාරණ ඉදිරිපත් කරනවා. අපිට ඇත්තටම දුකයි ඒ ගැන. මොකද මේ ඉගෙනගත්තු කරුණු පාවිච්චි කරලා මේ දේශපාලකයන්ගේ නොමනා හැසිරීම පිළිබඳව කොයිතරම් තර්කානුකූල විග්‍රහයන් ඉදිරිපත් කරන්න පුළුවන්ද? කොයිතරම් හොඳ මඟ පෙන්වීම කරන්න පුළුවන්ද? නමුත් අපි ඒක දකින්නේ නැහැ. ඒ නිසා අපි උත්සාහ කරන්නේ අපි මේ දේශපාලනය විතරක් ඉලක්ක කරනව නෙවෙයි. සෑම ශේෂ්ත්‍රයක්ම ඔබේ රැකියාව වෙන්න පුළුවන්, ඔබේ ව්‍යාපාරය වෙන්න පුළුවන්, ඔබ ගන්න ආයෝජන තීරණ, පරිභෝජන තීරණ වෙන්න පුළුවන්, ඔබේ ඡන්දේ භාවිතා කිරීම වෙන්න පුළුවන්. ඒ සෑම ශේෂ්ත්‍රයක්ම තර්කානුකූලව තීරණ ගන්නා ශේෂ්ත්‍ර බවට පත් කිරීම තුළින් අවසාන අපේ අපේක්ෂාව තමයි මේ රට යහපත් රටක් බවට පත් කරන්න, දියුණු රටක් බවට පත් කරන්න, පැහැදිලිවම ඉහළ ආදායම් ලබන රටක් බවට පත් කරන්න, දුප්පතුන් නැති රටක් බවට පත් කරන්න අපි අපේ චින්තනය ඉදිරියට අරගෙන යනවා. ඉකෝන් අයි වැඩසටහන හරහා සියලු දෙනාටම සුබ අනාගතයක්, සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ආයුබෝවන්.